හිත් හදනා පැහැදිලි අහසින් දල රැලි සයුරෙන් හෝ කරදර වටලා සුවය දෙනා හිතවත් හදගෙත් තම් කරගෙන වේදනා වැළඳ කඳුලින්නේ ප්‍රාර්ථනා දිනා දෙනා හිත් හදනා පැහැදිලි අහසින් දල රැලි සයුරෙන් හෝ කරදර වටලා සුවය දෙනා හිතවත්කම් මුමුණලා හදගෙත් තම් කරගෙන වේදනා වැළඳගෙන රකින්න වේ කඳුලින්නේ ප්‍රාර්ථනා තාරුකා දිනා දෙනා ගායනා මිතුරෙකු වාගේ ආදරේ තවකෙකු දේතු සංසාරේ ලං වෙලා අදනා පැහැදිලි අහසින් දල රැලි සයුරෙන් හෝ කරදර වටලා සුවකා ගායනා Yan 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 hinete evidan yan mandakiniya mapiran Yan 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 hinete evidan yan mandakiniya mapiran Hina kina deval ඇත්ත වෙනත් ඕනේ මගේ හිනේ වෙනස් අමුතුයි දකින්න කෝනේ මගේ කරගන්නයි මට ඕන මුළු ලෝකෙම ඔව් හින ඇත්ත වෙන්නේ නැ තමයි හැමෝගෙම ඒත් කවුරු නැතත් විශ්වාසයි මට මාව වපුරු තරමට ලැබෙන්නේ පළදාව එක දෙයි ඉල්ලුවේ බලන් අහස දිහාව නැති නොවි තියනයි අමගේ මුනේ හිනාව වාසනාව නෙවෙයි හැකියාවයි අංක එක එළපුණ ආශිර්වාදී ඉන්න මම හංගගෙන පිළිකනම හඳ නැත්තම් තරු කන එක මම එන්නේ හඳ තරම් තරු දසක් හැක්සගෙන යන් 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 හිනට ඇවිදන් යන් අන්දාකිනියම පිරන්
එක හිනවල ජීවත් වෙන්න කාලේ හරි ලෑස්තිද Yan hinata ඇවිදන් යන් අන්දාකිනියම පිරන් නැවි කොට කදින්න එක හිනවල ජීවත් වෙන්න කාලේ හරි ලෑස්ති පොඩි ලෝක සිටියම මම මගේ හැඩ කරන්නත් ඕන වෙන ගිනියම අපි ලබ වෙලපෙන්න ලෙසි ක්‍රමෙන් ලැබෙන්න ජයග්‍රහණය පුවතක් ඊන හොයන්න නැවට උත්සාහය රුවලක් හෙළ රැප් පොතට තවත් නමක් සුවහස් යන් හීනට ඇවිදන් යන් අන්දාකිනියම පිරන් යන් හීනට ඇවිදන් යන් අන්දාකිනියම පිරන් ඔබ සියලු දෙනාටම ආයුබෝවන් කියලා ඉතාමත්ම ආදරයෙන් සහ පිළිගන්නවා Acme Language Academy එක වෙනුවෙන්.
හරි. ඔබ සියලු දෙනා මිතාත්ම ආදරයෙන් සහ ගෞරවයෙන් පිළිගන්නවා ඇක්මි ලැන්ග්වේජ් ඇකඩමික වෙනුවෙන්. ඔබ මෙච්චර වෙලා බැලුවේ අප ඇකඩමිකත් එක්ක සම්බන්ධ වෙලා ජපන් භාෂාව ඉගෙන ගත දරුවන් ඒකම නිපුණතා පාඨමාලා හදාරන ලද දරුවන් ඒ තමන්ගේ සිහිනය කරා ගිය ආකාරය තමයි ඔබ මෙච්චර වෙලා නැගුවේ. ඉතින් ඔබට යම් අදහසක් ගන්නට පුළුවන් මේ ජපානයට යන්න බලාපොරොත්තු වෙන ඔයගොල්ලෝ කොහොමද මේ දේවල් සාර්ථක කරගන්නේ කියලා. හොඳයි එහෙනම් අපි අද කරන්නේ අතරම සාකච්ඡාවක් මම දේශනයක් නෙමෙයි කරන්නේ. අපේ සාකච්ඡාව අද ප්‍රධාන කොටස් තුනකට මම බෙදනවා. ප්‍රධාන කොටස් තුන තමයි පළවෙනි කොටස තමයි අපි මුලින්ම හඳුන්වා දෙනවා ඔබට මොනවද මේ වීසා වර්ග ජපානයට යන්න පුළුවන් වටපිටාව කොහොමද කියන එක. ජපාන් වීසා වර්ග මොනවද, ජපානට යන්න පුළුවන් වටපිටාව කොහොමද, ඔබ සූදානම් වෙන්න ඕන කොහොමද කියන එක මම මුල් කොටසේදී විස්තර කරනවා. දෙවැනි කොටසේදී ඔබගේ මේ පාඨමාලාව කරගෙන යන අපේ සෙන්සේ විස්තර කරනවා මේ JFT පාඨමාලාව කොහොමද කරගෙන යන්නේ සහ ඒකට අවශ්‍ය කරන දේවල් මොනවද කියන එක විස්තර කරනවා. තුන්වෙනි කොටසේදී අපි ඔයාලට තියෙන ගැටලු සාකච්ඡා කරනවා. එතකොට සාකච්ඡාවක් විදියට යන්නේ. මේ මුල් කොටසේ විතරයි මම විස්තර කරන්නේ. දෙවෙනි කොටසේ සෙන්සේ විස්තර කරනවා. තුන්වෙනි අදියරේදී අපි සාකච්ඡාවක් කරන ඔබට ඇති ඕනෑම ප්‍රශ්නයක් අහන්නට පුළුවන්. හොඳයි එහෙනම් අපි මේ ලැන්ග්වේජ් ඇකඩමි හොරණ පස්නායර පළාතේ කළුතර දිස්ත්‍රික්කයේ හොරණ කියන නගරයේ තමයි අපි අපේ ප්‍රධාන කාර්යාලය පිටලා තියෙන්නේ. වෙන ලංකාවේ වෙන කොහෙක්වත් නැහැ. කාර්යාලය තියෙන හොරණ නගරේ පමණයි. එහි ප්‍රධානියා විදියට මම කටයුතු කරනවා. එතකොට මේ ඔබගේ ජපාන් සීනිය සැබෑ කරගන්න නම් මොන වගේ දේවල්ද මේ අපි මේ හරහා කරන්නේ ආයතනය හරහා. ඔබට පේනවා ස්ක්‍රීන් එකේ ජපාන් භාෂා පාඨමාලා මෙහෙයවීම කරනවා අපි JLPT NET JFT JLCT සහ TOPJ විභාග සඳහා සූදානම් කරනවා. දෙවෙනි අදියර SSW නිපුණතා පාඨමාලා ගොඩක් තියෙන පාඨමාලාවන්. නමුත් අපි කයාගිව ඇග්‍රිකල්චර් සහ ෆුඩ් සර්විස් කියන පාඨමාලාවන් සඳහා යොමු කිරීම කරනවා. තුන්වෙනි අදියරේදී අපි වීසා උපදේශන සේවය සැලසීම ඔබට අවශ්‍ය ඕනෑම ගැටලුවකදී අපි ඔබට උපදේශන සේවාවන් සලසනවා. ඔන්නේ ස්ටුඩන්ට් වීසා, SSW වීසා, බිස්නස් වීසා, වර්කින් වීසා සම්බන්ධයෙන් ඔබට අපි උපදෙස් ලබා දෙනවා. කුමක්ද කරන්නට ඕනේ, මොන වගේ දේවල්ද මේ සම්බන්ධයෙන් තියෙන්නේ කියන කාරණේ. හොඳයි එහෙනම් අපි යමු ඉස්සරහට. මම මුලින්ම ඔයාලට විස්තර කරන්නට යන්නේ ඔබට ජපානයට යන්න පුළුවන් වීසා වර්ග මොනවද කියන කාරණේ. මොකද අපි ඇත්තටම දැනගන්නට ඕනේ අපි ජපානයට යනවා නම් අපිට මේ ජපානයට යන්නට කොහොමද අපි වීසා වර්ග අපිට තියෙන්නේ කියලා නේද? ඕකේ උඩින්ම තියෙනවා SSW වීසා කියලා. මෙතන ඉන්න ගොඩක් අය මම හිතන්නේ 95%ක්ම වෙන්න ඕනේ. මෙන්න මේ වීසා වර්ගයෙන් තමයි දැන් යන්න හදන්නේ. මම මේ ගැන පස්සේ කතා කරනවා. එහෙනම් ජපානයට නිප්පරාද වෙන වෙනත් ක්‍රම වලින් යන්නට එපා. ඔබට නීත්‍යානුකූල වීසා බලපත්‍රයකින් පමණක් මේ භූමියට යන්න ඕනේ. මොකද අපි වෙන රටකට යන්නේ. අපි මේ මුදල් කැප කරලා කාලය කැප කරලා වෙන රටකට මේ යද්දී අපිට ඇත්තටම මේ එක්ස්පෙරිමන්ට්ස් කරන්න බෑ. සමහර අය යන අවුරුදු 35, සමහර 40, සමහර තරුණ අය උදී අවුරුදු 20. ඒ නිසා අපි යන්නේ මේ අතුදා බලන නෙමෙයි. අපි යන්නේ ජීවිතේ යම් පියවරක් පින්වත් තියන්නේ. ඒක නිසා වරදින පියවරකට වඩා හරි පියවරක් තියෙන එක හොඳයි. ඒ නිසා අනවශ්‍ය වීසා වර්ග වලින් හෝ අනවශ්‍ය ක්‍රම වලින් යන්නේ නැතුව මේ සඳහන් ක්‍රම වලින් නීත්‍යානුකූල ජපානයට ඔබට ගියාම ඔබට කිසි ගැටලුවක් නැතුව ජපානයේ ඉන්නට පුළුවන්කම තියෙනවා. එක වීසා වර්ගයක් තමයි SSW වීසා. අපි පස්සේ කතා කරමු. ඒ කියන්නේ Engineering Specialty in Humanities and International Service වීසා. ඒ තවත් වීසා වර්ගයක්. තව වීසා වර්ගයක් ස්ටුඩන්ට් වීසා, තව වීසා වර්ගයක් බිස්නස් වීසා, තව වීසා වර්ගයක් විසිට් වීසා. මේ අවසාන වීසා වර්ගයෙන් ඇතැම් අය යනවා රැකියාවකට මේ විසිට් එකෙන් ගිහිල්ලා එහෙ නවතිනවා. ඒක සුදුසු ක්‍රමයක් නෙමෙයි. ඒක 100%ම බැහැර කරන්න ඕන ක්‍රමයක්. ජපානයට විසිට් යන්න පුළුවන්. ගිහිල්ලා ඒ ස්ථාන නරඹලා මම හිතන්නේ පැකේජ් තියෙනවා සමහර ආයතනවල දවස් 7 8 10 14ම. ඉතින් මෙන්න මේ පැකේජ් එකකට ඔබ ගිහිල්ලා විසිට් කරලා එනවා ඇරෙන්න. එය රැකියාවකට යන්න මාර්ගයක් කරගන්නට කිසිසේත්ම සූදානම් කරගන්න එපා. ඒක ගැළපෙන ක්‍රියාවක් නෙමෙයි. මොකද මේක සාමාන්‍ය නීති අනුකූල නොවන. එතනින් උඩ තියෙනවා විවිධ වීසා වර්ග. මේ වීසා වර්ග ඕනම එකකින් ඔබට මේ ස්ක්‍රීන් එකේ පේන තියෙන ජපානයට පියනගලා ඔබගේ සිහින ඉෂ්ට කරගන්නට පුළුවන්. මම මුලින්ම විස්තර කරන්නට යනවා එයාට මෙන්න මේ SSW වීසා කියන එක ගැන. මේ SSW වීසා කියන එකට ඕන කරන සුදුසුකම් දැනටමත් ඔබ යම් යම් ශේෂ්ත්‍ර වලින් යම් යම් පුජ්‍යලයන්ගෙන් ඔබ දැනටමත් දැනගෙන ඉන්නවා වෙන්නට පුළුවන්. මම චූට්ටක් වේගෙන් විස්තර කරන්නම් කමක් නැතුව ඇති. පස්සේ ඔබට ඇති ඕනම ගැටලුවක් විසඳ ගන්න. අවුරුදු 18 45 අතර වෙන්න ඕනේ මේ SSW වීසා එකෙන් යන්න. ඒකට අවුරුදු 45 කියන සීමාව එච්චර සූටබල් නෑ.
සුදුසු නැහැ. අවුරුදු 40න් වැඩි කියන්නේ ඔබට රැකියාව හොයා ගැනීම ටිකක් යම් කාලයක් ගත වෙනවා සහ ඒ යම් ආකාරයක තමන්ගේ බලාපොරොත්තු ඉෂ්ට නොවෙන්නත් පුළුවන් වෙන්නත් පුළුවන්. ඒකින් අපි හරියටම කියන්නේ නැහැ මේ 45ට අතර ගිහිල්ලා තියෙනවා නේද? 45 46 ඔය ආයතනයේ කියාගිව කෙනෙක් දෙන්නේ කටයුතු වල නිරත වෙච්ච කෙනෙක් ගියා අවුරුදු 46යි. ඉතින් අපි කියන්නේ නැහැ මෙහෙම මේ අනිවාර්යෙන් යන්න පුළුවන් කියලා. මොකද යම් තමන්ට ඒ ස්කිල් එක හදා ගන්න බැරි වුණොත් එක්සෑම් පාස් වෙන්න බැරි වුණොත් ඉන්ටර්වල් වලට පේස් කරන්න බැරි වුණොත් ආට එතෙන්දී ඒ වයස බාධාවක් වෙයි. මොකද ආයතන බඳවා ගන්න කැමති නැහැනේ. අපි වුණත් අපේ ආයතනයකට වයසක වැඩි කෙනෙක් බඳව ගන්නට වඩා උත්සාහ කරනවා තමන්ගේ කාලය ශ්‍රමය කැප කරන්න පුළුවන් අසනීප වලින් තොර සේවකයෙක් ආයතනයට බඳව ගන්න. ඒ වගේ එවැනි රටක් වෙනත් විදේශිකයෙක් ගෙන්නත් විශේෂයෙන්ම ඒ දේවල් පිළිබඳ නිරෝගීකම ගැන ඒ වගේම වයස් සීමාවන් ගැන යම් සැලකිල්ලක් දක්වනවා. 18න් පස්සේ ඕනම කෙනෙක් මෙවර උසස් පෙළ කරන දරුවෝ ඉන්නවා. ඉතින් ඒ අයට තමන්ගේ ජීවිතේ මේ SSW වීසා එකට යන්නට පුළුවන් කිසි ගැටලුවක් නැතුව. ඊළඟට මේ සඳහා ජපන් භාෂාවේ විභාග දෙකක් තියෙනවා. දෙකෙන් ඕනම එකක් වළංගුයි. JLPT N4 විභාගයේ හෝ මේ JLPT සීරීස් එකේ පහක් තියෙනවා නේද? ඔයගොල්ලෝ සමහර අය දන්නව ඇති. JLPT N5 4 3 2 1 කියලා levels පහක් තියෙනවා. N4 ඒ කියන්නේ අපි කියනවා දෙවෙනි level එක නේද? මේ level එක පාස් වීම හෝ මේක ලියන exam එකක් paper එකක් ලියන්න තියෙන කොළඹ ගිහිල්ලා ඊට පස්සේ මාස එකකට වැඩි කාලයක් යනවා රිසර්ච් වෙන්න. ඊට පස්සේ JFT විභාගය කියන්නේ අපි මේ සූදානම් කරන විභාගය. ඒක තියෙන computer based exam එකක්. එතකොට මේ computer based exam එක මගින් ඔබට ඒ වෙලාවෙම ලකුණු ලබා ගන්න පුළුවන්. ලකුණු 250න් 200ක් ගත්තා නම් ඔබ මේ විභාගය සමත් වෙනවා. ඒ සඳහා තමයි අපි මේ මාස 3ත් 4ත් අතර ගමන් කරන පාඨමාලාවක් ආරම්භ කරන්න. මේක ඔන්ලයින් සහ ෆිසිකල් ආකාර දෙකේම අපේ ආයතනයේ පැවැත්වෙනවා. අද පටන් ගන්නවා අපි මේකේ ඔන්ලයින් පාඨමාලාව බැච් 17. ඊළඟට අපි ෆිසිකල් ක්ලාස් එක මාර්තු 1 වෙනි දින මෙම හොරණ අපේ සෙන්ටර් එකේ පවත්වනවා. ඉතින් ඔබට මේ ඕනම ආකාරයකින් සම්බන්ධ වෙන්න පුළුවන්. එතකොට භාෂා පාඨමාලාව කියන්නේ එක සුදුසුකමක්. මෙතනදී O level, A level, diploma, degree හෝ වෙනස් සුදුසුකම් මෙතනදී බලන්නේ නැහැ මේ SSW වීසා එකට. ලෝකයේ තියෙන ඕනෑම රටකින් මෙන්න මේ සුදුසුකම් දෙක සම්පූර්ණ කරනවා නම් ජපානයේට SSW වීසා එකක් ලබා ගන්නට පුළුවන්. එතකොට මෙතනදී ඔයාට ඕනේ අනිත් සුදුසුකම් මොකක්ද? දැන් ඔයා යන්නේ මොකටද? මොන ශේෂ්ත්‍රයටද යන්නේ කියන එක තෝරගන්නවා වගේම ඒකට පොඩි ෂෝට් කෝස් එකක් තියෙනවා. ඒක මාස දෙකක විතර ඔන්ලයින් කෝස් එකක්. ඒ වගේ පැය දෙකක් වගේ තමයි සතියේ ලෙසන්ස් තියෙන්නේ. ඒ වගේ පැය 4 සාමාන්‍යයෙන් මාස දෙකක් වගේ පුරාවට මේක ඉගෙන ගත්තාම පාඨමාලාවක් කරන ගමන් ඔබේ ජොබ් එක කරන ගමන් අධ්‍යයන කටයුතු කරන ගමන් මේක කරන්න පුළුවන්. ඒක කළා විභාගය ලියන්න පුළුවන්. ඒතකොට විවිධ ෆීල්ඩ්ස් තියෙනවා. මේක ටිකයි ලියලා තියෙන්නේ. ෆුඩ් සර්විස් තියෙනවා. ඒ කියන්නේ අපි රෙස්ටොරන්ට්ස් වල කෑම හදන්න පුළුවන්, කෑම පිළිගන්නන්න පුළුවන්. කෑගිව තියෙනවා. රෝගීන් බලා ගන්න පුළුවන්, රෝගී බලා ගන්න මධ්‍යස්ථානවල. මේ එතනදී නිවාස නෙමෙයි කියන්නේ මධ්‍යස්ථානවල ඇග්‍රිකල්චර් වගා කටයුතු වල නිරත වෙන්න පුළුවන්. ඊට පස්සේ ග්‍රවුන්ඩ් හැන්ඩලින් ඔබට එයාපෝට් එකේ වැඩ කටයුතු වලට සම්බන්ධ වෙන්නට පුළුවන්. accommodation industry ඔබට hotels වල bed making සම්බන්ධ වැඩ කටයුතු වලට සම්බන්ධ වෙන්න පුළුවන්. සහ මීට අමතරව තවත් ගණනාවක් තියෙනවා. මෙතන සඳහන් වෙලා නැහැ. නමුත් තව ගණනාවක් අපිට ලබා දීලා තියෙනවා. එතකොට SSW වීසා ගැන කිව්වට පස්සේ අතන ඔටෝමොබයිල් ඉන්ඩස්ට්‍රි ගැන සඳහන් වෙනවා. මෙන්න මේ මම නිපුණතා පාඨමාලා කී 3ක් ගැන පොඩ්ඩක් කෙටියෙන් සඳහන් කරන්නම්. මේ දෙන ෆුඩ් සර්විස් කෑම සදන්න තියෙනවා නේද? ඒතකොට ඔයාලට මෙන්න මේ ෆුඩ් සර්විස් පාඨමාලාව වරා හයිජීන් කන්ට්‍රෝල්, කස්ටමර් සර්විස් සහ ෆුඩ් ඇන්ඩ් ඩ්‍රින්ක් ප්‍රෙපරේෂන් විෂය කොටස් 3 ආවරණය කරනවා කම්පියුටර් බේස් එක්සෑම් එකක්. මෙතනදී ප්‍රායෝගික පුහුණුවක් අවශ්‍ය වෙන්නේ නැහැ කියලා දෙනවා. නමුත් ඉතින් ඔබට යම් පුහුණුවක් නේද මේ අපිට පිහියවත් හරියට අල්ලන්න බැයි නම් අමාරුයි නේද? ඒ නිසා අපිට යම් පුහුණුවක් තිබීම වැදගත්. නමුත් මෙතනදී ඒගොල්ලෝ පුහුණුවක් අපෙන් බලාපොරොත්තු වෙන්නේ නැහැ. නමුත් අපි රැකියාවක් කරන්න නම් අපිට යම් ක්‍රියාශීලීත්වය අඩුතරමේ ක්‍රියාශීලී හරි වෙන්නට ඕනේ නේද? අපි ජපාන්ට යන්නේ වැඩ කරන්න. ඒ නිසා අනිවාර්යයෙන් වැඩ කරන්නට ඕනේ. හොටෙල් හා රෙස්ටොරන්ට් කියන හොටෙල් වල රෙස්ටොරන්ට්ස් තියෙනවා. රෙස්ටොරන්ට් හසු රැකියාව කරන් තියෙනවා. ඊට පස්සේ වෙනම හොටෙල් නොවන රෙස්ටොරන්ට්ස් තියෙනවා නේද? හොටෙල්ස් වල රෙස්ටොරන්ට්ස් වෙනම තියෙනවා නේද? ඒ වගේ හොටෙල් රෙස්ටොරන්ට්ස් වෙනම ආයි තියෙනවා. ඒවා වැඩ කරන්න පුළුවන්. භාෂා මට්ටම අනුව රැකියාවේ ඔබගේ වැටුප වැඩි කරගන්න පුළුවන්. වැටුප් නෑ කියලා අපි කියනවට වඩා හොඳයි අපි භාෂා පුළුවන් තරම් වැඩි කරගත්තාම අපිට හොඳ වැටුපකට ක්‍රමානුකූලව පියමන් කරන්න පුළුවන්. එකපාරට අපිට ලක්ෂ 6ක් 7ක් හම්බ වෙන්නේ නැති වෙන්න පුළුවන්. නමුත් අපිට ක්‍රමානුකූලව වැටුප වැඩි වෙනවා. මෙන්න මේ ඔයාගේ ලැන්ග්වේජ් එක වැඩි කරගත්තාම. ඉතින් ඔබට යම් ආකාරයක අවබෝධයක් ගන්න පුළුවන්. මේ අපේ ආයතන ඉගෙනගත්තු දරුවන්ගේ ඡායාරූප කිහිපයක් ඔබට දකින්න ලැබෙනවා. මේ විදිහට යාළුවගේ සිහිනය ඉෂ්ට කරගන්න
ගිය අවස්ථාවන් ඔබට ඒක අර වීඩියෝ පටේ දකින්නට ලැබුණා. මේ තියෙන ඔබට දකුණු මැද ඡායාරූපේ තියෙන මෙන්න මේ තියෙන රෙස්ටුරන්ට් එකක්. ජපානයේ තියෙන සාමාන්‍ය ලංකාවේ රෙස්ටුරන්ට් එකක් වගේ නේද? කියන්නේ අර වටපිටාව ගත්තට පස්සේ ඒ arrangements ගත්තට පස්සේ ඒ විදිහටම තමයි ඔය දකුණු පස ඡායාරූපේ තියෙන්නේ. ඒ ආයතනයේ යම් ඡායාරූපයක් තමයි ඔබට දකින්නට තිබෙන්නේ නේද? සාමාන්‍ය තත්ත්වයන් right. ඊළඟට කෙයා ගිව ඉන්ඩස්ට්‍රි කියන එක. ඉතින් මෙතනදී තියෙනවා මේක අපි මට චුට්ටක් කලින් කියන්න බැරුණා ෆුඩ් සර්විස් එක කරන්න පුළුවන් ජපන් භාෂාවෙන් විතරයි. කෙයා ගිව එක ජපන් සහ ඉංග්‍රීසි භාෂාවෙන් කරන්න පුළුවන්. නමුත් ඉංග්‍රීසි වලින් ජපන් වලින් කරනවට වඩා හොඳයි. හේතුව තමයි මේ ජපන් භාෂාවනේ අපි යන්නේ හෙට. ඒ නිසා අපිට හොඳ ජපන් කතා කරන්න පුළුවන් වෙන්න ඕනේ. මොකද ඉන්ටර්විව් එකෙන් පාස් වෙන්න ඕනේ. ඉන්ටර්විව් එකෙන් පාස් වෙන්න අපි මේ අපේ පාඨමාලාව තුලත් අනතුරුවත් අපි ජපන් භාෂාවත් එක්ක වැඩි වැඩියෙන් ගැවසෙන්නට ඕනේ. කෙනෙක් ඉන්ටර්විව් ෆේල් වෙනවා හරි කල් යනවා හරි එහෙම නැත්නම් ඉන්ටර්විව් නැහැ හරි කියන කතාව කියනවා නම් ඒක එයාගේ දුර්වලතාවයක් හැමතිස්සෙම. එයාගේ ක්වොලිෆිකේෂන් එක අප් කරගෙන නැහැ. පේපර්ස් දෙක එහෙම නැත්නම් මේ එක්සෑම් දෙක සමත් වීම විතරක් ප්‍රමාණවත් වෙන්නේ නැහැ. එයා අනිවාර්යයෙන්ම එයාගේ ලැන්ග්වේජ් එක ඉම්ප්‍රූව් කරගන්න එයා අඩුම තරමේ දවසට පැය කාලක්වත් ඒ අඩු තරමේ අර ජපන් දෙයක් නරඹලා ජපන් ඉන්ටර්විව් එකක් කරන හැටි YouTube හරහා බලලා ඒක පොඩ්ඩක් කනට හුරු කරගෙන එහෙම යම් සූදානමක් වූ මේ ජපන්නේට යන්න හීනයත් එක්කම කරගෙන යන්නට ඕනේ. අපි යම් ආකාරයක කිව්වොත් එහෙම නෑ අපිට මේ ඉන්ටර්විව් පාස් වෙන්නේ නෑනේ කොච්චර ඉන්නවද? ඒ ඉන්න හැම කෙනාගෙනම කියන්න තියෙන ඒ කාරණේ තමයි හොඳ ඉන්ටර්විව් ට්‍රේන් එකක් තියෙනවා නම් හොඳට යම් මහන්සි වෙනවා නම් එයාට මේ හීනේ ඉෂ්ට කරගන්න අනිවාර්යයෙන්ම ගැටලුවක් නැහැ. මේ කම්පියුටර් බේස් එක්සෑම් එකක් මේ එකයි කරන්න ඕනේ නේද? දැන් මම කියන්නේ දැන් කෙයා ගිව ගැන කලින් ෆුඩ් සර්විස් ගැන කිව්වනේ. ෆුඩ් සර්විස් කැමතියට ෆුඩ් සර්විස් කරන්න පුළුවන්. කෙයා ගිව කැමතියට කෙයා ගිවස් කරන්න පුළුවන්. මේක හොස්පිටල්ස් තියෙනවා, ඊට පස්සේ එල්ඩර් කෙයා සෙන්ටර්ස් තියෙනවා. මේ දෙපැත්තෙම සේවය කරන්න පුළුවන්. භාෂාව ඉතා වැදගත්. මොකද කෙලින්ම ජපන් අයත් එක්ක ගනුදෙනු කරන්න වෙන්නේ. විශේෂයෙන්ම කාරුණික බව තමන්ගේ හිතවල තියෙන්නට ඕනේ. ඊළඟට තමන්ට ලේ දැක්කහම හෝ වමනේ වගේ දෙයක් දැක්කහම සාමාන්‍යයෙන් කලන්තේ හැදෙන්න බෑ නේද? ලෙඩට කලින් මේ බලා ගන්න කෙනා වැටෙන්න පුළුවන්. එහෙම වෙන්න බෑ. ඊළඟට කරුණාවන්ත වෙන්න වෙනවා. සමහරට ඉවසීම යම් දෙයක් කරනවා. සමහරට වයස්ක කෙනෙක් සමහරට යාට ඔයා කියන දේ තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. 3-4 පාරක් කියනවා වෙන්න පුළුවන්. උපස්ථාන කරන්න තමයි කාරුණික හදවතක් තියෙන්නට ඕනේ. මේ කාරණා මේ කෙයාගිව එක බැඳිලා තියෙන දේවල්. එහෙම Tamanට ඒ වගේ යම් දේවල් වල යම් දුර්වලතාවයක් තියෙනවා නම් කෙයාගිව තෝරගන්න නැතුව වෙන ශ්‍රේෂ්ඨයක් තෝරගන්න. ඉතින් කෙයාගිව අතර මාසයි ඉන්නවා. වැඩිහිටියන් සත්කාර කරන්න. ඒ කෙනෙකුට මේක තියෙන ඩේලි ෂෙඩියුල් එකක් තියෙන උදේ නැගිට වෙලාවෙ ඉඳලා එයාට දිනපතා ඒ කරන්න ඕනේ කෑම මුණ සේදීම ඊට පස්සේ යාලට මේ ප්‍රතිකාර කිරීම ඔය ව්‍යායාම් කිරීම ඊට පස්සේ වැඩසටහන් නැරඹීම කෑම ගැනීම විවේක කාලය එක දේවල් ෂෙඩියුල් කරලා තියෙනවානේ. අන්නේ ෂෙඩියුල් එක ඔස්සේ Tamanට ඒ අදාළ කටයුත්තට එකගෙන යන්න තියෙන තාක්ෂණික උපාංග තියෙනවා ගොඩක්. ඒ නිසා දැන් බෙඩ් එකකින් කෙනෙක් ගනිද්දී උනත් 100%ම තාක්ෂණික උපාංග පාවිච්චි වෙනවා. ඉතින් ඒ නිසා අර පහසුයි මේ කටයුත්ත කරගෙන යන. නමුත් අර අපි හියුමන්ස්ලා මිනිස්සු එක්ක වැඩ කරන නිසා අර මානවයා එක්ක වැඩ කරන නිසා Tamanගේ අර මානව ගුණාංග කියන දේවල් මෙතෙන්දී ගොඩක් වැදගත් වෙනවා මේ රැකියාව සඳහා. ඔව් මේ තියෙන වෙනි ආකාරයක ඡායාරූප කීපයක් ඔබට දකින්න ලැබෙන්නේ. අපි වෙන වැඩි වයසක් නැහැ මේ දරුවන්ට නේද? අවුරුදු 18 20 වගේ වයස්වල දරුවෝ සමහර අය. මේ තියෙන්නේ ජපානයේ ගිහිල්ලා ඒගොල්ලෝ ෂොප් එකකට ගිහිල්ලා ඒ තමන්ට අවශ්‍ය භාණ්ඩ ප්‍රමාණයක් මිලදීගෙන ඒ ඡායාරූපයක්. මේ තියෙන්නේ දකුණු පස උඩ තියෙන්නේ කෙයාගිව සෙන්ටර් එක වැඩ කරන අවස්ථාවේ ලබාගත් ඡායාරූපයක්. යුනිෆෝම් එකත් ඇඳගෙන ඒගොල්ලෝ ඉන්නේ නේද? හරි. මේ ඔබට දකින්න ලැබෙන ඡායාරූප කීපයක්. ඇග්‍රිකල්චර් ගැන සඳහන් කළොත් මේ තියෙන ඇග්‍රිකල්චර් ඇත්තටම බෝගෝගාව තියෙන්නේ ඒකේ ජෙනරල් ක්‍රොප් ෆාමින් කියලා තියෙනවා. ඒ කියන්නේ බෝගෝගා කටයුතු ඊළඟට සත්ව පාලන කිරි ගැනීම ඒ වගේ දේවල් තියෙනවා නේද? ඒතකොට මේක දෙකක් බෝගෝගා කටයුතු වල නිරත වෙන අයට ඇත්තටම එලිමහනේ බෝගෝගා කරන්නට ඕනේ. මේ වගේ hina වෙලා ඉන්නවනම් හොඳයි. ඉතින් අවුව තියෙනවා, සීතල තියෙනවා නේද? ඉතින් ඒ නිසා සිංහලෙන් තියෙනවා විභාගේ. සිංහලෙන් විභාගේ තියෙනවා නිසාම සමහර අය මේක කරනවා. සිංහලෙන් විභාගේ තියෙන හින්දාම නෙමෙයි මේක ඇත්තටම මේ Tamanට ඉතින් බෝගෝගා කරන්න කැමති නම් මෙන්න මේ ඇග්‍රිකල්චර් ආශ්‍රිතව යම් රැකියාවක නිරත වෙන්න කැමති නම් කලාට කමක් නැහැ. නැත්නම් ඉතින් අපිට මේ ඒ වල් පැල නෙලන්න තියෙනවා, පළදාව නෙලන්න තියෙනවා, බෝන්චිලිස් කැරට් තියෙනවා නේද? ඉතින් මේ දේවල්ට Taman කැමති නම් Tamanට ඒ රුචිකත්වයක් තියෙනවා නම් ඒක කලාට කමක් නැහැ. නැත්නම් ෆුඩ් සර්විස් වගේ එකක් කරන එක හොඳයි. ඉතින් මෙහෙම ගැටලුවක් නැත්නම් එයා කලාට කමක් නැහැ.
ඔබට මේ දකින්න ලැබෙන්නේ වගා බීමක් යම් සේයාරුවක් ජපානයේ තියෙන මෙන්න මේ වගේ සමහර තැන්වල වැඩ කරන්න තියෙනවා නේද? ඒකට සාමාන්‍ය ලංකාවේ වගේ ස්වරූපයක් ඔබට වගා බීමක මවා ගන්නට පුළුවන්කම තියෙනවා නේද? right. හොඳයි. එහෙනම් අපි යනවා ඊළඟට තව වීසා වර්ගයක් ගැන කතා කරන්න. මම හිතන්නේ දැන් SSW වීසා එක තමයි මෙතන ගොඩක් අය බලාපොරොත්තු වෙන්නේ. ඒක නිසා මම මේ වීසා ගැන ඉතාමත්ම කෙටියෙන් සඳහන් කරන්නම්. මේ වීසා එක ගන්න පුළුවන් ආකාර දෙකක් තියෙනවා. එක ආකාරයක් තමයි ඔයාලට මේ ගන්න පුළුවන් ජපානයේ අවුරුදු 4ක් ස්ටුඩන්ට් වීසා ඉඳලා. අවුරුදු 4ක් ස්ටුඩන්ට් වීසා ස්ටුඩන්ට් කෙනෙක් විදිහට ඉඳලා එයා ජපානයේ අවුරුදු 4ක් ගෙනාතර පස්සේ ස්ටුඩන්ට් වීසා වලින් මෙන්න මේ වීසා එකට මාරු වෙනවා. අපි මේකට කියන ඉංජිනේර් ස්පෙෂලිස්ට් ඉන් හියුමැනිටීස් ඉන් ඉන්ටර්නැෂනල් සර්විස් වීසා. මේක ඉංජිනේර් ගම ඉංජිනේරුවන්ට විතරක් නෙමෙයි මේක බහුවිධ රැකියා තියෙනවා. එන්ජිනියර් වෙන්න පුළුවන්, හියුමැනිටීස් සම්බන්ධ වෙන්න පුළුවන්, ඉන්ටර්නැෂනල් සර්විස් සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ කියන්නේ ගුරුවරුන්, මැනේජර්, ස්ටාෆ්, රිසෙප්ෂන් ඊළඟට ගොඩාක් දේවල් කම්පැනි වල වැඩ ඊට පස්සේ හොටෙල් වල එයාපෝට්ස් ඊට පස්සේ ෆුඩ් සිටි වල මෙවැනි ගොඩාක් තැන්වල මේ ඉන්ජිනීර්ස් එකෙන් වැඩ කරන්න හැකියාව තියෙනවා IT සම්බන්ධයෙන් ඒ වගේ ඕනම පැත්තකින් වැඩ කරන්න පුළුවන්කම තියෙනවා. තව ක්‍රමයක් තමයි මේක ලබා ගන්නට පුළුවන් අවුරුදු 24 45 අතර වන රාජ්‍ය පෞද්ගලික විශ්වවිද්‍යාලයකින් ලබාගත් උපාධියක් තියෙන කෙනෙකුට ඍජුව අයදුම් කරන්න පුළුවන්. එහෙම නැත්නම් 10 year experience කියලා තියෙනවා. රැකියාවේ පළපුරුද්ද මත අයදුම් කරන්න ප්‍රවේශයක් තියෙනවා. කාටද ගැටලුවක් තියෙනවා නම් මේ ගැන අයදුම් කිරීම සම්බන්ධයෙන් අපිට පොඩ්ඩක් කතා කරන්න. අපි පැහැදිලි කරලා දෙන්නම්. අපේ නම්බර්ස් තියෙනවා මෙතන. අපේ groups වල තියෙනවා අහන්න පුළුවන්. අපි උපදෙස් දෙන්නම්. ජපන් භාෂාව කතා කරන්න පුළුවන්. කොච්චරක්ද මේ අවම වශයෙන් N5 කිව්වට මේක ඇත්තටම N3 තමයි හරිනම් අවම මට්ටම කියලා දාන්න ඕනේ. මොකද සාමාන්‍ය උපාධියක් තියෙන කෙනෙක් N3 levels වගේ N2 level වගේ තියෙනවා නම් එයාලට සැලකිය යුතු රැකියාවකට යන්න පුළුවන්. නැත්නම් එයාට ඒ ගියාට ඒ රැකියාව කරන්න බෑ. දැන් උදාහරණයක් හොටෙල් එකක ෆ්‍රන්ට් ඔෆිස් තමයි මේ වීසා එක නියම ජොබ් එක යාගේ රිසෙප්ෂනිස්ට් කියන එක ෆ්‍රන්ට් ඔෆිස් කියන එක. නමුත් එයාට රිසෙප්ෂන්ස් වැඩ කරන්න හොඳ දැනුමක් තියෙනවනේ N2වත් N3වත්. එහෙම නැත්නම් එයා ෆ්‍රන්ට් ඔෆිස් විශේෂ වැඩ කරන්නත් kanji ඒවා දන ගන්නට ඕනේ. ඉතින් ඒක නිසා එයාට අනිවාර්යෙන් හොටෙල් එකකට ගිහිල්ලා වැඩ කරන්න බෑ. කොතනද? ෆ්‍රන්ට් ඔෆිස් එකේ වැඩ කරන්නත් බෑ. එහෙම නැත්නම් මේ ස්ටාෆ් වැඩ කරන්නත් බැහැ. ඒ නිසා එයාට වෙනවා බෙඩ් මේකින් කරන්න. එහෙම නැත්නම් එයාට වෙනවා ක්ලීනින් කරන්න. ඒ වගේ දේවල් වලට එයාට මේ වීසා එකෙන් ගියාට වැඩ කරන්න වෙනවා. අතන භාෂා මට්ටම නැත්තම්. ඒකයි ඔය අවම N5 කියන එක ඇත්තටම N3 වත් කියන එක තමයි ඇත්තටම උතන තියෙන්නට ඕනේ. නමුත් ඇතැම් අය මේ N5 මට්ටමින් N4 N4 මට්ටම් වලින් මේ ඉන්ටර්වයුව සමත් වෙන්න හැකියාව ලැබුණොත් එයාට ජපානයට යන්න පුළුවන් මේ වීසා එකෙන්. ඉතින් මේක වැදගත්කම මේ වීසා එකෙන් ඩිපෙන්ඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ තමන්ගේ ඩිපෙන්ඩ් කිය අදහස් වෙන්නේ මේ ස්වාමි පුරුෂයා හෝ භාර්යාව ඉතින් දරුවෝ ගෙන්නන්න පුළුවන්. දරුවෝ ඉන්ටර්නැෂනල් ස්කූල්ස් වලට ඇතුළත් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ජපානයේ තියෙන ජපන් භාෂා අධ්‍යයන ආයතන වලට ඇතුළත් කරන්න පුළුවන්. පාසල් වලට ජපන් භාෂා පාසල් වලට PR එක දක්වා යන්නට පුළුවන්. රැකියා අතර මාරු වීම වෙන්නට පුළුවන් තමන්ගේ ඩිග්‍රී එකේ අංක ගැලපෙනවා නම්. දැන් IT වගේ කරපු කෙනෙකුට ඕනම ප්‍රවේශයකට යන්න පුළුවන්. මැනේජ්මන්ට් වගේ කෙනෙකුට ඕනම කම්පැනි එකකට සාමාන්‍යයෙන් මාරු වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ මේ වීසා එක හරි වැදගත් ඒකම පවර්ෆුල් හොඳ වීසා එකක්. මේකට අනිවාර්යයෙන් එක්ක පාසලක සිව්වසරක් අධ්‍යාපනය ලබන්නට හෝ මෙන්න මේ ආකාරයේ සුදුසුකම් තියෙනවා නම් මෙතනට යන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඇතැම් වෙලාවට අපිට මෑත කාලේ කතා බහට ලක් වෙන දෙයක් තමයි මේ වීසා එකෙන් ගිහිල්ලා රැකියා නැහැ. මම දැක්ක Facebook එකේ විශාල වශයෙන් මේ මෑත කාලේ යම් පුජ්‍යලීන්ගේ විවිධ සංවාද තියෙනවා. මේ වීසා එක අවලංගු කරලා කියලා තියෙනවා නෑ අවලංගු කරලා නැහැ. හැබැයි මෙවැනි වීසා එකකින් ආයතනයේ ගන්න පුළුවන් සේවක සීමාවක් තියෙනවා. මොකද මේක අපි කියනවා টপ ලෙවල් වීසා එකක්. ඒක නිසා සාමාන්‍යයෙන් අපි හොටෙල් එකක නම් අපිට ස්ටාෆ් ගන්න පුළුවන් ලෙවල් සීමාවක් තියෙනවානේ. අපි දැන් ස්ටාෆ් ගන්න පුළුවන් අපි හිතමු 10යි නම් අපිට 20ක් ඇප්ලයි කරන්න බෑ ඒ කම්පැනි එකට. ඒකට වීසා ලබා දෙන්නේ නැහැ. ඒ නිසා ඒ කම්පැනි එකට ඒ අවශ්‍යතාවය තියෙනවා නම් ගන්න මේ පුජ්‍යලා ඒ කම්පැනි එකේ වේකන්ට් එක තියෙනවා නම් ඉමිග්‍රේෂන් එකෙන් මේකට දෙනවා. එහෙම නැත්නම් ඉතින් මම දැක්ක ඇත්තටම විවිධාකාර මට්ටම් වල කතා බහට ලක්වීමක් මේ වීසා එක තුල තියෙනවා. මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් ඔබට යම් දැනගන්න දෙයක් තියෙනවා නම් අපේ ආයතනයට ආන්න මම ඔයාලට ඒක ගැන විස්තර කරලා දෙන්නම්. මොකද මේක කතා කරන්න කියලා විශාල වෙලාවක් වැය වෙන නිසා. මේ තියන්නේ මෙවැනි ආකාරයට අපේ ආයතනයේ ඉගෙනගත්තු දරුවෝ ඒ අවස්ථාවලදී අපි ඔවුන්ගේ සම්බන්ධ වෙලා ඔවුන්ගේ
කටුනා. මේ ලයිව් යනවද දැන්? එහෙම නැති කියලා හිතනවා. ස්ක්‍රීන් එක බලන්න. ඔකේ. අපි ස්ටුඩන්ට් විසා වල නේවතුනේ. හරි. හරිද ස්ටුඩන්ට් විසා? ස්ක්‍රීන් එක හරිනේ? right. sorry. පොඩි error එකක් ආවම හරි. හරි. ස්ටුඩන්ට් විසා කියන්නේ ඉගෙන ගන්නට යනවා නේද? අපි ලංකාවේ පාසලක වගේ අවුරුදු 18යි 34 ඕනම කෙනෙකුට ඇතුළත් වෙන්න පුළුවන් ස්කූල්ස් ගොඩක් තියෙනවා. ටෝකියෝ, ඔට්සුමා, නගෝයා, ඊට පස්සේ ෆුකුෝකා, කියතෝ, කිතකියුෂු මෙවැනි ස්කෝල ගොඩක් තියෙනවා. ඉතින් ඒ ස්කෝල වල ඇතුළත් වෙන්න පුළුවන්. 30යි කියලා තිබුණාට සමහර ස්කෝල තියෙනවා 30ට වැඩි ගන්න පුළුවන්. නමුත් ඉතින් 30න් පස්සේ ස්ටුඩන්ට් කෙනෙක් විදිහට යන එක චරම මම දන්නේ නැහැ. කැමති කෙනෙකුට යන්න පුළුවන්. ඉගෙන ගන්න යන්නේ ලැන්ග්වේජ් ස්කූල් එකක්. ලැන්ග්වේජ් එක අවුරුදු 2යි, ස්කිල් එක අවුරුදු 2යි. ලැන්ග්වේජ් එක අපි ජපන් භාෂාව ඉගෙන ගන්න යන අවුරුදු 2ක්. ඒතර ඒකෙන් වන් වෙනකන් ඉගෙන ගන්න පුළුවන්. අය අවුරුදු 2 තුල උපරිම මහන්සි වෙලා N1 එක ඉගෙන ගත්තොත් තමන්ට හොඳ ඊට පස්සේ තමන්ට ස්කිල් එක හදා ගන්න වෙනම ඔක්කො යුනිවර්සිටි යන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට සෙන්මොන් එකකට යන්න පුළුවන්. ඒතකොට ලංකාවේ 13 වසර खंड අධ්‍යාපනය බලාපොරොත්තු වෙනවා. ඊට පස්සේ N5 මට්ටමේ ජපන් භාෂා විභාගය වෙන්නේ NAT තමයි මේකේ බලන්නේ සාමාන්‍යයෙන්. NAT N5 පාස් නම් මේක ගොඩක් වැදගත්. N4 පාස් වෙනවා තව හොඳයි. මොකද දැන් ගිහිල්ලා part time jobs හොයාගන්න ටිකක් අමාරුයි. මොකද අර ඉස්සරට වඩා දැන් SSW ලා ඒ සමහර jobs වලට ගොඩක් ගිහිල්ලා ඉන්නවා. ඒ නිසා අර ඒ ආයතන වල තිබිච්ච යම් යම් පුරප්පාඩු අපි හිතමු රෙස්ටුරන්ට් එකක නම් ඒකේ තියෙන part times ප්‍රමාණය ආවරණය වෙලා තියෙනවා SSW visa වලින්. ඒතකොට අර මේකේ අර එයාලට මේ part time jobs හොයාගන්න ගියහම පොඩි අමාරු තත්ත්වයක් තියෙනවා. ටික දවසකට එකපාරටම භාෂා හොඳයි නම් අන්න හොයාගන්න පුළුවන් නේද? එයාට කියනවා ඒක ඔයාලගේ level එක up කරන් එන්න කියලා. ඉතින් ලංකාවේ යද්දිම level එක up කරන් යනවා නම් එයාට ඉක්මනින්ම part time job එකක් හොයාගන්න පුළුවන්. මූල්‍ය හැකියාව දැන් ඉතින් සාමාන්‍ය ලක්ෂ 85ක්වත් ඉල්ලනවා පොතේ සල්ලි තියෙන්නට ඕනේ. මූල්‍ය හැකියාව මේ වීසා එක සඳහා ඉල්ලුම් කරන්නට මම ගොඩක් කතා කරන්න යන්නේ නැහැ මේ ගැන. මේ තියෙන අපේ ආයතන ඉගෙනගෙන ටෝකියෝ ඒකට මේ තියෙන හොට්සුමා YMCA ස්කූල් එකට ගිය අය අට්සුගු වල එකම හිරෝෂිමා ස්කූල් එකට ගිය දුවෙක් ඉන්නවා මෙතන. ඊළඟට ටෝකියෝ හොට්සුමා ස්කූල් එකට ගිය දුවෙක් ඉන්නවා. ඒකම නගෝයා හොට්සුමා නගෝයාකට ගිය දුවෙක් ඉන්නවා මෙතන. මෙවැනි ආකාරයේ මේ ඉන්නේ අට්සුගු ස්කූල් එක YMCA ඒකේ අවස්ථාවක්. එවැනි අවස්ථා මේ තියෙන්නේ ෆුකුෝකා ස්කූල් එකට ගිය දරුවෝ කීප දෙනෙක් සහ ෆුකුෝකා ස්කූල් එකට ගිය දරුවෝ කීප දෙනෙක්ගේ ඡායාරූප. මේ දිනේ සම්මුඛ පරීක්ෂණ ආයතනයට පැමිණ සම්මුඛ පරීක්ෂණ කරන අවස්ථාවක් ලබාගත් ඡායාරූප කීපයක් මේ තියෙන්නේ. මේ තියෙන්නේ ආගිය දරුවන්ට අපි සුභාශිංසනික කර අවස්ථාවන් කීපයක් අපිට දකින්නට ලැබෙන්නේ. බිස්නස් වීසා දැන් නම් මේක ගැන කතා කරන්නත් අමාරුයි. මේක ඇත්තටම බිස්නස්මන් කෙනෙකුට විතරයි මේක ඕපන් කරන්න පුළුවන්. ඉස්සර නම් සාමාන්‍ය කෙනෙකුට ලංකාවේ ලක්ෂ 45ක් 50ක් තියෙන කෙනෙකුට බිස්නස් වීසා එක ඇප්ලයි කරන්න පුළුවන්කම තිබුණා. දැන් මේක සම්පූර්ණයෙන්ම නවත්තලා තියෙනවා. ඒක නිසා මේ ගැන කතා කිරීම ප්‍රයෝජනවත් වෙන්නේ නැහැ. නමුත් මම නිකන් කියන්නම්. සත්‍ය වශයෙන්ම ව්‍යාපාර හිමිකරුවෙක් ඉන්නවා නම් ඔහුට විශාල මුදල් ප්‍රමාණ සමුදායක් තියෙනවා නම් මේක වෙහිකල් සාස්ත්‍රිතව රෙස්ටුරන්ට් ෆුඩ් සිටි ස්පෙයා පාර්ට්ස් සාස්ත්‍රිතව එහි ජපානයේ ව්‍යාපාරයක් ආරම්භ කරලා නීති අනුකූලව පවත්වාගෙන යන්නට පුළුවන්කම තියෙනවා. නමුත් දැන් මේකට කිට්ටු වෙන්නවත් බෑ සාමාන්‍ය පුද්ගලයෙකුට. මොකද දැන් නීති විශාල වශයෙන් වෙනස් කරලා තියෙනවා. කොළ 500 ඉඳලා කොළ 3000 වෙනකම් වෙනස් කරලා තියෙනවා. ඒ නිසා මේක ලේසි නෑ මේ ව්‍යාපාරයක්. ඇත්තටම ලොකු කැපැසිටි එකක් ලංකාවේ තියෙන කෙනෙකුට ජපානයේ ව්‍යාපාරයක් ආරම්භ කරන්න පුළුවන්. right. හොඳයි. හරි. මම චුට්ටක් වේගෙන් කතා කළා. මම හිතන්නේ පැහැදිලි වෙන්නත් ඇති සමහර දේවල් පැහැදිලි තාවේ අඩු වෙන්නත් ඇති. මම හිතන්නේ ඔයාලට මේ මම උත්සාහ කළේ පැහැදිලි කරන්නට SSW වීසා එක තමයි දැන් බැලුවාම ලබා ගන්න පහසුම වීසා එක බවට පත් වෙලා තියෙන්නේ. SSW වීසා එකට වෙනත් කිසිම සුසුකමක් ඉල්ලන්නේ නැහැ. යාගේ වෙන බෑග්ග්‍රවුන්ඩ් එක මුකුත් සොයා බලන්නේ නැහැ. සාපේක්ෂව යන්න පුළුවන් කෝස් එකක් කරන්න පුළුවන් මුදලත් ඒකම යන්න පුළුවන් මුදලත් සාපේක්ෂව ගත්තට පස්සේ වාස්තවික තත්ත්වයක් තියෙනවා. සාපේක්ෂව ලාස් 15-24 ප්‍රමාණයකින් ජපානයේට සියලු වියදම් සහිතව ඒ කියන්නේ මේ සියලු ක්‍රියාවලීන් වියදම් සහිතව තමන්ගේ අතේ අරන් යන මුදල් ලැගේජ්
ඊට පස්සේ එයාගේ air tickets ඔක්කොම accommodations ඔක්කොම complete කරගෙන යන්න පුළුවන්කම තියෙන එක ලොකු මුදලක් පොඩියට කිව්වට. නමුත් ඒ මුදල Tamanට සොයා ගන්නට ක්‍රමානුකූල හැකියාවක් තිබෙනවා ඒ ඉපීම මගින්. ඒ නිසා ඒක තමයි දැනට පැතුරුණු සහ පහසුවෙන් ලබා ගන්න පුළුවන් වීසා එකක් බවට පත් වෙලා තියෙන. ස්ටුඩන්ට් යනවා නම් අනිවාර්යයෙන් ලක්ෂ 30 35 අතර ප්‍රමාණයක් ඕනේ සහ ගියාට පස්සෙත් යම් ආකාරයක යට part time job එකක් හොයාගැනීමේ යම් කාල සීමාවක් අපහසුල මුල් කාල සීමාවේ ගෙදරින් විහිදම් යවන්නට ඕනේ වෙනවා. හොයාගත්තොත් ගැටලුවක් නැහැ. මොකද ඒක යම් ආකාරයක දැන් පොඩි අභියෝගයක් තියෙනවා, ත්‍ෘටි අපහසුතාවයක් තියෙනවා. ඔය ඊළඟ මාසයක් දෙකක් යනකම් 3ක් විතර යනකම් සමාජලාවට මේ part time job එකකට හරියට එයාගේ language level එක මදි නිසා ඇඩ් වෙන්න නේ එකතු වෙන ඒ රැකියාව නිරත වෙන්න. ඊළඟ ඉංජිනේරින් වීසා කියන්නේ යම් ප්‍රවේශ බාධා තියෙනවා. නමුත් ඉතින් උත්සාහයක් තියෙනවා නම් කෙනෙකුට ඉංජිනේරින් වීසා එකෙන් යන්න පුළුවන්. ඒක හොඳ වීසා එකක්. ඒකට ඩිරෙක්ට් ගියාට පස්සේ යාට ජපානයේ තමන්ගේ ස්ථාවරත්වය ඉක්මනින් හදාගෙන ඕනම මට්ටමේ රැකියාවක නිරත වෙන්න පුළුවන්. ඒක ලක්ෂ 30ක 35ක විතර ප්‍රොජෙක්ට් එකක්. ඒ නිසා දැන් බැලුවට පස්සේ මේ ස්ටුඩන්ට් ගියත් ඉංජිනේරින් වීසා ගියත් ලක්ෂ 30 35 විතර යනවා. අර සාපේක්ෂව ලක්ෂ 15 30 අතර ප්‍රමාණය තියෙන්නේ මේ SSW වීසා කියන එක. ඉතින් තමන්ගේ ආදායම් මට්ටම ගත්තට පස්සේ සාමාන්‍ය ලක්ෂ 3.60යි. සාමාන්‍ය ලක්ෂ 4කට ආසන්න වැටුපක් මුලින් ගන්න පුළුවන්. ඊට පස්සේ ක්‍රමානුකූලව තමන්ගේ ජපන් භාෂාව වැඩි කිරීමේ හැකියාවත් එක්ක ඒ වැඩ කරන එක්ස්පීරියන්ස් එක කාලයත් එක්ක මේ මුදල ක්‍රමානුකූලව වැඩි මට්ටමකට එනවා. කොහොම තමයි සාමාන්‍ය සමරි එක ඔයාලා තීරණය කරන වීසා එක. ඉතින් අපි අද පටන් ගන්නේ JFT කියන පාඨමාලාව. JFT කියන පාඨමාලාව කියන්නේ SSW වීසා එකේ අපි සුසුකම් දෙකක් සම්පූර්ණ කරගන්න ඕනේ. එකක් තමයි ලැන්ග්වේජ් එක. අපි ලැන්ග්වේජ් එක උගන්වනවා එක පැත්තකින්, අනිත් පැත්තකින් ස්කිල් එක උගන්වනවා. මේ දෙක ඉගෙනුවට පස්සේ ඔයාලා කන්සල්ට් කරනවා. ඔයාලගේ හීනේ පරා යන්න ඔයාලව ඒජන්සි වලට සම්බන්ධ කරන්නට පුළුවන් අපිට. එතකොට ඒ අදාළ ඒ දේවල් ඒජන්සි වලින් සම්පූර්ණයෙන්ම ඔයාලගේ රැකියාව සම්බන්ධයෙන් සියලු දේ එතනදී විස්තර කරනවා. එතකොට අපි මුලින්ම හිතන්න ඕනේ අපි අපේ පාඨමාලාව සම්පූර්ණ කිරීම ගැන. එතකොට මේ JFT පාඨමාලාව සම්පූර්ණ කරන්නට අපි අරගෙන තියෙන කාලය කෙටි කාලයක්. මේක සාමාන්‍යයෙන් ඉස්සර මාස 8ක් 10ක් වගේ ගත කාලයක්. නමුත් දැන් මේ මාස 4කටත් අඩු කාලයකට කෙටි කරගෙන හැමදේම ලස්සනට සැලසුම් කරගෙන ඉන්නේ. දැන් ගොඩක් කාලය වැය කරන්න සමහර අය කැමති නැහැ නේ. ස්මාර්ට් සමහරට කෝස් එකක් වුණත් ස්මාර්ට්ද කියලා තමයි බලන්නේ. කොච්චර කාලෙකින් මේක ඉවර කරනවද අපිට තේරෙනවද? මේ ලොකු අභියෝගයක් හිරගණ කතගණ කංජි මේ වගේ විෂය නිර්දේශ 3ක් ආවරණය මේ බෝඩි 3ක් ආවරණය කරලා විශාල වචන ප්‍රමාණයක් ආවරණය කරලා ඊළඟට ග්‍රැමර් පොයින්ට්ස් ටික ආවරණය කරලා ලිස්නින් ටික ඊට පස්සේ එයාට රයිටින් ඇබිලිටි එක ඕනේ ඊට පස්සේ එයා රීඩ් කරන්න ඕනේ. ඉතින් මේ දේවලුත් හදලා ඉතින් මේක අභියෝගයක් ඇත්තටම කරන්නට. නමුත් අපි සොලුෂන් කරලා තියෙනවා. ඒක පේපර් ඩිස්කස් කරන්නත් ඕනේ. මොකද එක්සෑම් එකට යන විදිය මොඩල් පේපර්ස් අපි ලෑස්ති කරලා තියෙනවා 10ක් අපි ඔයාලට ලියන්න. ඉතින් මේක අභියෝගයක්. ඉතින් මේ නිසා අපි මේ ඔක්කොම ප්ලෑන් කරලා අපි මේ පාඨමාලාව අද ඉඳලා පටන් ගන්නවා. ඉතින් මම මේ ඊළඟ අදියේදී ආරාධනා කරනවා අපේ රාජපක්ෂ සෙන්සර්ට පාඨමාලාව පැවැත්වෙන ආකාරය විස්තර කරන්න කියලා. ඊට පස්සේ කරට තියෙන ගැටලු අපිට යොමු කරන්න මයික් එක ඔන් කරලා කතා කරලා කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙසේජ් එකක් විදියට දාන්නත් පුළුවන්. මම ආරාධනා කරනවා අපේ පාඨමාලාව මේවන සෙන්සර්ට අපේ රාජපක්ෂ සෙන්සර්ට දරුවන්ට මේ පිළිබඳ විස්තර කරන්නට. සුබ සන්ධ්‍යාවක් වේවා පුතේ ඔයගොල්ලෝ හැම දිනාටම. එතකොට සර් කතා කරා වගේ අපි SSW කියන වීසා කැටගරි එකේදී අපිට ජපානයට යන්න අවශ්‍ය වෙන JFT කියන පාඨමාලාව තමයි අද ඉඳලා පටන් ගන්න ලෑස්ති වෙන්නේ නේද? එතකොට ඔයගොල්ලෝ ලැන්ග්වේජ් එකක් ඉගෙන ගන්න. එතකොට අපි මේකේ ලැන්ග්වේජ් එක ඉගෙන ගන්න ඕනේ වටපිටාව පසුබිම. එතකොට අපි මේක කොහොමද කරන්නේ කියන විස්තරය චුට්ටක් අවබෝධයක් ගමු නේද? එතකොට ඔයගලන්ට පහසුයි අපි මේ කරන දේ ගැන අවබෝධයක් ගන්න. හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අපි එකතු වෙලා වැඩ කරන මාස 3ක් ඒ වගේම ගොඩක් වැඩ කරන්න ඕනේ මාස 3ක් JFT exam එක පාස් වෙන්න නම් ඔයගලන්ට අපි අදින් ඉඳලා පටන් ගන්න පාඨමාලාවට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම මේකෙදි සර් කිව්වා වගේම කලින්
භාෂාවක් ඉගෙන ගන්නකොට අපිට reading, writing, listening, speaking කියන මේ skills හතරම develop කරන්න ඕනේ විභාගයට ඔයගොල්ලන්ට සූදානම් වෙන්න නම්. මේ exam එකේදී ඔයගොල්ලන්ගේ මේ හතරම skills හතරම මැනලා බලන විදිහේ paper එකක් තමයි ඔයගොල්ලන්ට හම්බ වෙන්නේ. මේ විදිහේ අලුත් භාෂාවකින් මාස 3ක් වගේ කෙටි කාලෙකින් ලොකු වපසරියක් ඉගෙන ගන්න නම් අපිට තියෙන කාල සීමාව බොහොම අඩුයි. ඒ නිසා අපි මේක පටන් ගන්නවා නම් අනිවාර්යයෙන්ම මහන්සි වෙන්න ඕනේ. මහන්සි වෙනවා කියලා කියන අරමුණෙන් අපේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න අපි එකතු වෙලා වැඩ කරමු. ඔව් මේ මම හිතන්නේ සිග්නල් පොඩි ඉෂුව එකක් ආවා අපිට බලමු සෙන්සේ එනකන්. සෙන්සේ සම්බන්ධ වෙලා දින්නේ. ඒ අතරේ මේ ඔයාලා chat එකට දාන්න මොන හරි ගැටලු තියෙනවා නම් අපි සෙන්සේ ගැන කතා කරමු. දැන් ඔයාලට යම් දල අවබෝධයක් ඇවිල්ලා තියෙන නිසා පාඨමාලාව සම්බන්ධයෙන් දැනට මයික් ඔන් කරලා කතා කරන්න පුළුවන් ගැටලුවක් නැහැ. නැත්නම් මොන හරි අහන්න දෙයක් තියෙනවා නම් ඕනම දෙයක් සම්බන්ධයෙන් ගැටලුවක් නැහැ. ඔබට වෙන කෙනෙක් කියපු දෙයක් වෙන්නට පුළුවන්. නැත්නම් අපගේ පාඨමාලාව සම්බන්ධයෙන් වෙන්නට පුළුවන්. එකම ලේසි වැඩක්. දෙකම අමාරු වැඩක් කියන්නේ අපිට හුරු භාෂාවක් නෙමෙයි. ජපන් භාෂාව ඉංග්‍රීසි නේ අපිට හුරුයිනේ. ඉංග්‍රීසියෙන් අපි නියතරද කතා කරනවා. අක ඇහෙන්න හරි තියෙනවා. ඒක අපිට පොඩ්ඩක් ග්‍රහණය කරගන්න පහසුයි. නමුත් ජපන් භාෂාව කියන එක අපිට ග්‍රහණය කරගන්නවා කියන එක ටිකක් උත්සාහය කරන්න ඕන වැඩක්. නමුත් පුළුවන්. පුළුවන් කියන්නේ මේ යන අය ඉන්නවනේ නේද? සමහර අය ඉන්නවා self study කරලා යනවා. ඉතින් ඒ self study කරලා කෙනෙක් යනවා කියන්නේ කෙනෙකුට මේ භාෂාව self study කරලා language ඒකත් පාස් වෙලා JFT එකත් පාස් වෙලා ස්කිල් එකත් පාස් වෙලා ඉන්ට්‍රෝ ට්‍රේනින් උත් වෙලා යනවා. මේක සමහර අය කරනවා. අපි ඒ නිසා අපිට ගයිඩ් එකක් තියෙනවා නම් ඒදී අනිවාර්යෙන් කරන්න පුළුවන් වෙන්න ඕනේ. ඒක තමයි අපිට කියන්න තියෙන්නේ. ඒක නිසා මහන්සි වෙන කෙනෙකුට මේක දෙයක් අපිට යන්න ඕනේ කියලා දෙනකොට ජපානය කියන්නේ දියුණු රටක්. ඒ නිසා තමන්ට යමක් පේ ගන්න පුළුවන් රටක්. ඒකම ලස්සන රටක්. ඒ නිසා මේ හැම දෙයක්ම තියෙනෝනේ. මේ හැම දෙයක්ම එක තමන්ගේ ජීවිතේ සාර්ථකත්වයකට කරගන්න පුළුවන් රටක්. ඒ නිසා තමයි සෙන්සේ ආවම කියන්න මම කතා කරලාට මම හිතන්නේ සිග්නල් ඉෂුව එකක් වෙන්න ඕනේ. පුතාලට ඒ අතර වාරේ තියෙන ගැටලු කතා කරන්නට ඊළඟට මේ පාඨමාලාව සම්බන්ධයෙන් මම කියන්නට ඕනේ මේ ඔයාලගේ පාඨමාලාව දිගටම කෙරෙනවා. නැවතීමක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ ළමයි 20 ආකාරයෙන් අඩුවීමක් වුණත් මේ පාඨමාලාව අපි කරනවා. මොකද ඒක අපි දෙන්න පොරොන්දුවක් ආයතනයේ අනිවාර්යයෙන්ම සඳ දවසෙත් සිකුරාදා දවසෙත් දැනට ප්ලෑන් කරලා තියෙන්නේ. අපි මේ පාඨමාලාව දිගටම කරනවා. රෙකෝඩින්ස් දෙනවා. නමුත් රෙකෝඩින් එකක් බලනවට වඩා සුදුසුයි පාඨමාලාවට එන්න පුළුවන් නම් ලයිව් සම්බන්ධයෙන් සෙන්සේ කතා කරන්න ප්‍රශ්න අහන්න ඕන වෙලාවක අපි දන්නේ නැති භාෂාවක් ලැජ්ජ නැහැ. කවුරු හරි කෙනෙකුට වරදින්න පුළුවන්. කියන විදිය උච්චාරණය කරන විදිය වැරදීමක් වෙන්න පුළුවන්. ඒව ප්‍රශ්න නෙමෙයි. ඒව ඕනතරම් කතා කරලා මයික් ඔන් කරලා සෙන්සේ එක කතා කරලා අහලා ඒ ටික විසඳ ගන්න. මොකද අපිට පොත් තුනක් තියෙනවා කරන්න. අපිට මෙතෙන්දී ඉරදෝරි කියන පොත් තුන ආවරණය කරන්නට ඕනේ. ඉතින් ලොකු ටාස්ක් එකක්. ඊළඟට kanji ප්‍රමාණයක් තියෙන නිසා ලොකු වැඩක්. ඒ නිසා අනිවාර්යයෙන්ම ඔබට මෙයා කරන්නට පුළුවන්.
සෙන්සි සම්බන්ධ වෙලා නම් අවස්ථාව දෙන්නට පුළුවන් මේ බලන්න. හරි. ඒ අතර වාරේ ඔබට වෙනත් කිසියම් ගැටලුවක් තියෙනවා නම් මට කියන්න. ආන්න දෙයක් තියෙනවා නම් මේ පාඨමාලාව අපි උත්සාහ කරන්නට ඕනේ හැමතිස්සෙම අපි කරන්න පුළුවන් කියන දේ. එතකොට අපි JFT පාඨමාලාව කරනවා ඊට පස්සේ අපි ස්කිල් එක කරනවා. එතකොට ස්කිල් එකේදී ඔයාලට තියෙන්නේ ඒත් මේ විදිහටම Zoom තියෙන්නේ. මොකද ඔයාලට ෆිසිකලි එන්න බෑ දුරයි අපේ ආයතනයේ. ඒ නිසා Zoom session එකක් විදිහට තියෙන්නේ. එතකොට ඔයාලට එක්සෑම් එක ලියන්න තියෙන්නේ ඔන්ලයින්. ඒ නිසා ඔයාලට ලකුණු ගන්න ඒවා ලැබෙන්නේ ඒ අත්දැකීම් ලැබෙන්නේ ඔන්ලයින් මාර්ගයෙන්. කීයටද තියෙන්නේ සර් ක්ලාස් එක කියලා අහලා තියෙනවා. අපි සඳුදා තමයි ක්ලාස් සිකුරාදා හඳුන්වා දී වැඩසටහනනේ. එතකොට අපි සඳුදා දවසේ අපි දැනට ප්ලෑන් කරලා තියෙන රාත්‍රී 7ට පටන් ගන්නවා කියලා. 7 ඉඳලා සාමාන්‍යයෙන් 9:00 පැය දෙක කාලයක්වත් අපිට ගන්නට වෙනවා. ඊළඟ සිකුරාදා දවසේ 7 ඉඳලා 9:00 වෙනකන් කාලයක් අපිට ගන්න ප්ලෑන් කරලා තියෙනවා. මේ විදිහට තමයි ක්ලාස් එක ප්ලෑන් කරලා තියෙන. හොඳ ප්‍රශ්නයක්. අපි අංක 1 අපි වෙලාව මැරේජ් කරගන්න වෙනවා. මේ දවස් දෙක තමයි දැනට තියෙන්නේ. නමුත් දෙකෙන් කරන්නට බැරි වුණොත් තව දවසක් අපිට මේකට යොදා ගන්න වෙනවා. මොකද සති දවස් දෙකකින් ඉවර කරන්නට අපහසුතාවයක් ආවොත් තව පොඩි කාලයක් දික් කරන්නට අපිට සිද්ධ වෙනවා. මොකද අපි මාස ගාන දික් කරනවට වඩා කාලය පොඩ්ඩක් වැඩි කරගෙන සතියේ මේකට යොමු කරන පාඨමාලාව අවසන් කරන්නට අපි බලාපොරොත්තු වෙනවා. මොකද ඔයාලට මේ එක්සෑම් එක දාන්නත් දැන් පොඩි ට්‍රැෆික් එකක් තියෙනවා. ඒක නිසා කල්තියා අපි මේ පාඨමාලාව කරන අතර වාරේ අපි ඔයාලට කියනවා ප්‍රොමැටික් ID එක හදාගන්න කියලා. ඉතා සුළු වැඩක් තියෙන කරන්න. ඒක සම්පූර්ණයෙන් අපි වට හදන්න බැහැ නම් ආයතන උදව් කරනවා. අපිට මේ ඔන්ලයින් ලොග් වෙලා අපේ ඊමේල් එකයි අපේ පොඩි තොරතුරු ටිකක් ඇතුළත් කරන්නට තියෙන්නේ. ඒ ටික ඇතුළත් කරලා අපිට ID එක හදාගන්න දෙනවා. ඊට පස්සේ අපිට එක්සෑම් එක ඇප්ලයි කරන්න දෙනවා. කැමති දිනයක් දාගන්න පුළුවන්. කැමති වෙලාවක් දාගන්න පුළුවන්. නමුත් සමහර වෙලාවට අපිට දැන් මේ කැමති වෙලාවක් දාගන්න කිව්වට අර මේ අපි දැන් අද හෙට ලබන හතිය දින අද වෙලාව දාගන්න බෑ. ඒ නිසා කල්තියා සැලසුම් කරගන්නට වෙනවා. කවද්ද අපි එක්සෑම් එක ලියන්නේ කියලා. මොකද ජපානයෙන් තියෙන ඔන්ලයින් එක්සෑම් එකක් අපේ කොළඹට යන්න ඕනේ. තව ප්‍රශ්න තියෙනවා නම් අහන්න පුතා. සෙන්සර් මේ විදුලිය විසන්දීම සම්බන්ධ ගැටලුවක් ඇවිල්ලා ඉන්නේ. දැන් පණිවිඩයක් ආවා සම්බන්ධ වෙනවා කියලා. හරි. ඒ අතර තව ප්‍රශ්න අහන්න පුතා. මේ හොඳ ප්‍රශ්නයක් ඇහුවේ. රයිට්. තව ගැටලු තියෙනවා නම් අහන්න. අපි සඳ පටන් ගන්නවා පළවෙනි සෙෂන් එක 7ට. ඒකට හැමෝම සම්බන්ධ වෙන්න. කවුරු හරි ඉන්නවා නම් ඔයාගේ යාළුවෙක් සම්බන්ධ කරගන්න. එතකොට ජපානයට ඔයාගේ යාළුවොත් එක්කම යන්න පුළුවන්කම තියෙනවා. යම් යම් වැඩ කටයුතු වැටෙන්නට පුළුවන් නේද? එක එක තමන්ගේ පෞද්ගලික අවශ්‍යතා එන්න පුළුවන්. යම් යම් උත්සව අවස්ථා එන්න පුළුවන්. පුළුවන් තරම් ඒවා මේ දවස් දෙකේ නැතුව අනිත් දවස් වලට දාගන්න. මොකද මේක අපේ ටාස්ක් එක, මේක අපේ අරමුණ. ඒ නිසා මේ අරමුණට යන්න ඒ වගේ දේවල් කැප කරන්නට වෙනවා. මොකද අපි යන්නේ ජපානයට නම් අපි කාලරාමුවක් හදනවා නම් යන්න. අපි මේ කෝස් එක මාස 4ක් තියමු. එතකොට අපි එක්සෑම් එක පාස් වෙන්නත් එක ඔක්කොම මාස 5ක් තියමු. එතකොට මේ මාස 5 ඊළඟ ස්කිල් එකට මාස 2යි, එක්සෑම් එකට මාසයයි. එතකොට මාස 3යි. මෙතන මාස 5යි, මාස 3යි, 8යි. 8යි. එතකොට අපි 8යි ඉන්ට්‍රෝ ප්‍රැක්ටිස් කරගන්නට ඕනේ. ඉන්ට්‍රෝ වලට පේස් කරන්න ඕනේ. එතන මාස 2ක් තිබ්බොත් 10යි. එතකොට ඉමිග්‍රේෂන් ටයිම් එක අපි මාස 3ක් විතර තියෙනවා. එතකොට 13යි. ඊට පස්සේ ඇවිල්ලා යන්න මාසයක විතර ගන්න මාස 14යි නේ. ඒතර මේ ටයිම් පීරියඩ් එක අවුරුද්දයි මාස දෙකක විතර කාලයක් සීමාව ප්‍රොජෙක්ට් එකක් නේ. ස්මෝල් ප්‍රොජෙක්ට් එකක්. මේ ප්‍රොජෙක්ට් එක මේක සාර්ථක කරගත්තොත් ඔයා දැන් අද ගත්තාම මේ දෙවනි මාසේ. ඒතර දෙවනි මාසේ ඉඳලා ලබන අවුරුද්දේ අවුරුද්දට කලින් සිංහල අලුත් අවුරුද්දට කලින් ඔයාලට ජපානයේ ඉන්න පුළුවන් තියෙන හරියට ප්ලෑන් කළොත්. එහෙම නැති වුණොත් යම් යම් සීමාවොත් ඒ කියන්නේ දැන් මේ කෝස් එකට යම් ආකාරයක පරක්කු වෙලා ඊට පස්සේ එක්සෑම් ලියන පරක්කු වෙනවා. ස්කිල් කෝස් එකට යන පරක්කු වෙලා එක්සෑම් එකට යන පාස් වෙනවා. ඉන්ටර්වයුව ප්‍රැක්ටිස් කරගන්න පරක්කු වෙලා ඉන්ටර්වයුවට යන පරක්කු වෙනවා. ඔන්න ඔය වැනි කාරණා ඉන්ටර්වයුව පේස් කරගන්න පරක්කු වෙනවා. ඔයනි කාරණා අනුව මේ කාලේ තව මාස 2 3 4 5 දික් කරලා ලබන අවුරුද්ද 20 27 ලංකාවේ ඉන්න පුළුවන්කම තියෙනවා. 28ත් ඉන්න පුළුවන්, 29ත් ඉන්න පුළුවන්, දිගටම ඉන්නත් පුළුවන් තියෙනවානේ. ඒ නිසා අපි දෙයක් හිතුවොත් හිතට ගත්තොත් මේක අපි අපේ සමහර බැජස් වල අපේ ළමයි 30 ඉන්නවා, 40 ඉන්නවා සමහර බැජ් වල. ඉතින් මේ පාඨමාලා මේ කතා කරලාට පස්සෙත් අපේ ආයතනයේ ළමයි කතා කරනවා. ඉතින් ඒ ආයතනික වුණා අතරමැදදී සමහර ළමයි විවිධාකාර වෙනස් වීම වලට වෙනවා. ඉතින් ඒක ගැටලුවක් නැහැ අපිට. මේ එතකොට
ඔයාලාට මේක ටාස්ක් එකක්. ඔයාලට දෙන්නේ මේකේ ඔයාලා මෙන්න මේ කාල රාමුව හදාගන්න. මේ කාල රාමුව මම මේ වැඩේ කරනවා. නේද? ඒ දැන් අපි හිතුවොත් එහෙම කමන්නේ අපි පුළුවන් දවසක ලියනවා. පුළුවන් දවසක ස්කිල් එක කරනවා. පුළුවන් දවසක ඉන්ටර්වයුව පාස් වෙයි කියලා. එහෙම නෙමෙයි. මම ස්කිල් එක මෙන්න මේ කාලේදී මම ස්කිල් එක මේ JFT එක ලියනවා. මේ කාලේ මම ස්කිල් එක්සෑම් එක ලියනවා. මම පාස් වෙනවා. මම ඊට පස්සේ මෙන්න මේ කාලේ මම කාල සීමාව තුළ මම ඉන්ටර්වයුව එක පාස් වෙනවා. මෙන්න මේ කාල සීමාවෙදී මගේ ඉන්ටර්වයුව එක පාස් වෙනවා. ඊටු ටික තීරණය වෙන්නේ ජපාන් ඉමිග්‍රේෂන් එක අතේ. සාමාන්‍ය SSW රිජෙක්ට් වීමක් වෙන්නේ නැහැ. ස්ටුඩන්ට් වීසා රිජෙක්ට් වෙනවා. ඉන්ජිනියරින් වීසා රිජෙක්ට් වෙනවා කලාතුරකින්. වැඩිම රිජෙක්ට් වීමේ සම්භාවිතාව තියෙන ස්ටුඩන්ට් වීසා. එතකොට SSW වීසා කියන එක සාමාන්‍ය රිජෙක්ට් වීමේ සම්භාවිතාව බොහොම දශම ගානයි. ඒක සිසිය කලාතුරකින් වෙන වැඩක්. සාමාන්‍ය රිජෙක්ට් වෙන්නේ නැහැ කියලා තමයි අපි කියන්නේ නේ. ඒ නිසා රිජෙක්ට් වීමක් නැති වීසා එකක් සහ හොඳ වීසා එකක්. මේක SSW1 අවුරුදු 5කටත් ඊට පස්සේ SSW2 කියන එක තව අවුරුදු 5කටත් වශයෙන් ඊට පස්සේ වර්කින් වීසා එකට චේන්ජ් වෙනවා සහ වැඩිපුර පහසුකම් මේ වීසා එකට දැන් ලබා දෙමින් ඉන්නවා. අපේ සෙන්සේ ලෑස්තිද? සෙන්සේ හරිද? රාජපක්ෂ සෙන්සේ නව ඇහෙනවද? ලොගින්. හරි. ලොගින් තාම. හරි. ගැටලු දිනන නම් අහන්න පුතා. ඕකේ. හරි. සෙන්සේ ලෑස්ති හරි. මෙතන ඉන්නවනම් කවුරු හරි ස්ටුඩන්ට් වීසා ඇප්ලයි කරන අය ආයතන කතා කරන්න. මෙසේජ් එකක් දාන්න අපි කාට කතා කරන්න. ඉන්ජිනියරින් වීසා ඇප්ලයි කරන කවුරු හරි ඉන්නවනම් කතා කරන්න අවශ්‍ය උපදෙස් අපි ලබා දෙන්න. SSW වීසා ඇප්ලයි කරන්න බලාපොරොත්තු වෙනවා. අපේ අධ්‍යයන කටයුතු ආරම්භ කිරීම තමයි තියෙන්නේ නේ. ඉතින් අවුරුදු 14ක ඉගෙන තව පොඩ්ඩක් ආයෙ ඉගෙන ගන්න වෙනවා. සෙන්සේ ඕකේද? සෙන්ස් සම්බන්ධව අපිට මෙසේජ් එකක් දෙයි. හරි සෙන්ස්. නේද? සහනවා නේද? එහෙමයි සෙන්ස් හරි. හරි. අපි කතා කරමින් හිටියේ අපේ SSW පාඨමාලාව අපි ආරම්භ කරනකොට පුතේ අපේ බලාපොරොත්තුව reading මොනවාද listening speaking කියන ඔය හැම ස්කිල් එකක්ම අපේ එක්සෑම් එකට ඕනි මට්ටමට එනකන් අපි ඩෙවලොප් කරගන්න ඕනේ අපේ එක්සෑම් එකට රෙඩි වෙන්න නම් නේද? එක්සෑම් එකට රෙඩි වෙනකොට ඔයගොල්ලන්ට අවශ්‍ය ඇති අපි මොනවද මේ එක්සෑම් එකේදී කතා කරන්නේ කියලා කියන එක දැනගන්න. ඒක ගැන දැන් කියනවා නම් පුතේ JFT කියන එක්සෑම් එක නේද? SSW visa කැටගරි එකේදී අපිට අවශ්‍ය වෙන්නේ JFT කියන එක්සෑම් එකට මුහුණ දෙන්න. මේ JFT කියන එක්සෑම් එක Japanese Foundation Test කියන එකෙන් තමයි ඔයගොල්ලන්ට JFT කියන කෙටි යෙදුමින් හඳුන්වන්නේ. ජපානයේ රැකියාවක් කරන්න අවශ්‍ය යම්කිසි මට්ටමක සංනිවේදන කුසලතාවක් තමයි මේකෙදී මැනලා බලන්නේ. මේකෙදී මේ සඳහන් කරලා තියෙන යම්කිසි මට්ටමක කියලා සාමාන්‍ය ඕගොල්ලන්ට තේරෙනවා අපි භාෂාවක් කතා කරනකොට අපි භාෂාව කතා කරන්න නම් ලොකු ප්‍රමාණයක් ඉගෙන ගන්න ඕනේ නේද? ඒතර මේ මාස 3ක් මාස 6ක් වගේ කෙටි කාලයකදී අපිට අපි අලුත්ම ඉගෙන ගන්න භාෂාවක් අපිට ලොකු ෆ්ලුවන්සි එකක් ගන්න අමාරු මට්ටමක් එනවා නේද? ඒ වුණත් අපි මේ ටෙක්ස්ට් බුක් හරහා JFT කියන එක්සෑම් එකේ ටෙක්ස්ට් බුක් හරහා ඔයගොල්ලන්ට ජපානයේ රැකියාවක් කරනකොට sannivedanaya කරන්න අවශ්‍ය යම්කිසි මට්ටමක sannivedana කුසලතාවයක් මැනලා බලන එකක් මේකෙදි සිද්ධ වෙනවා. මේක එක්සෑම් එක කියනවා නම් JFT කියන එක්සෑම් එක මේක පරිගණක පාදක විභාගයක් විදියට තමයි ඔයගලන්ට හම්බ වෙන්නේ. මම කියන එක ඇහෙනව නේද සර්? ඇහෙනවද සර්? ඔව් සෙන්සි පැහැදිලිව ඇහෙනවා. හරි. අපිට පොඩ්ඩක් පවර් කට් එකක් වුණා මං හිතන්නේ පැහැදිලිවද කියලා. හරි. ඊට පස්සේ අපි මේ කතා කරන JFT කියන එක්සෑම් එක පුතේ ඔයගොල්ලෝ අහලා ඇති JLPT කියන ජපන් භාෂා ප්‍රවීණතා විභාගය ගැන නේද? ඒක එක්සෑම් 5කින් සමන්විත වෙලා N5, N4, N3, N2, N1 කියන ලෙවල් එකට වෙනකන් වෙනවා. එතකොට මේ JLPT එක්සෑම් එකේදී කතා කරා මේ JFT එක්සෑම් එක ඒ මට්ටමට සමාන වෙන්නේ අඩුම ඔයගොල්ලන්ට අවශ්‍ය වෙනවා
එක්කෝ මේ JFT කියන එක්සෑම් එක පාස් වෙලා තියෙන්න ඕනේ. එහෙම නැත්නම් JLPT එක්සෑම් එකේ N4 කියන ලෙවල් එක සමත් වෙලා තියෙන්න ඕනේ කියන එක. එතකොට ඔයගලන්ට පේනවා මේ JLPT N5 N4 කියන ලෙවල් එක පහතම ලෙවල් එක තමයි මේක. මේකට සමානව තමයි JFT එක්සෑම් එකේ සිලබස් එක හැදිලා තියෙන්නේ. ඒතර ඕගොල්ලෝ අර සර් කතා කරපු ඊට වැඩිය ඉහළින් තියෙන ඉංජිනේරිං වීසා එකක් ඒ වගේ යනවා නම් මේ JLPT N2 කියන මට්ටම N3 N2 කියන මට්ටම තියෙන්න ඕනේ. ෆ්ලුවන්සි ලැන්ග්වේජ් එකේ ෆ්ලුවන්සි එක නම් JLPT N1 කියන ලෙවල් එක. එතකොට අපිට මේ මාස 3කින් විතර මේ ඔක්කොම කරන්න බැහැ නේද? එතකොට අපි මේ JFT කියන එක්සෑම් එක හරහා JLPT N5 N4 කියන ලෙවල් එකේ දැනුම ඕගොල්ලන්ට ගන්න තමයි එක්සෑම් එක හදලා තියෙන්නේ. ඊට පස්සේ විභාගය ගැන ඔයගොල්ලන්ට කියනවා නම් විභාගයට අයදුම් කිරීම ගැන සියලුම කරුණු ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන් අපේ ආයතනයෙන්. විභාගයට ලකුණු සාමාන්‍යයෙන් අපිට ලැබෙන ලකුණු මුළු ලකුණු ප්‍රමාණය 250ක්. අපේ විභාගේ පාස් වෙන්න නම් සමත් මේ ලකුණු පරිමාණය තියෙන ලකුණු 200ට වැඩිය ඉහළ ලකුණක් ගන්න ඕනේ. ඒ වගේම මේක කම්පියුටර් බේස් එක්සෑම් එකක් නිසා ඔයගලන්ට විභාගෙ ලියන වෙලාවෙම මේ විභාගෙ ලියලා ඉවරුණ ගමන්ම රිසල්ට් එක දැනගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ කෝස් එක ඉවර වෙලා ඔයගලන්ට එක්සෑම් එක ඇප්ලයි කරන්න පුළුවන්. අවුරුද්දකට සාමාන්‍යයෙන් 6 පාරක් විතර වගේ එක්සෑම් එක තියෙනවා. හැබැයි මොනවාද එක පාරක් අපි එක්සෑම් එක කරලා දවස් 45කට පස්සේ තමයි අපි නැවත පාරක් අයදුම් කරලා විභාගෙ ලියනවා නම් කරන්න වෙන්නේ. එහෙම වෙන්න අවශ්‍ය නැහැ. අපි මහන්සි වෙලා වැඩ කළොත් මේ මාස 3 ඔයගලන්ට පුළුවන් හොඳට වැඩ කරොත් විභාගයේ එකපාරින්ම සමත් වෙන්න. මේ විභාගයේ සමත් වෙනවා වගේම සර් කිව්වා ස්කිල් ටෙස්ට් එක ඔයගොල්ලෝ ජපානයේට SSW වීසා කැටගරි එකට අදාළව යන්න බලාපොරොත්තු වෙන ශාස්ත්‍රයේ ස්කිල් ටෙස්ට් එක පාස් වෙන්න ඕනේ කියලා නේද? මේ තියෙන පුතේ ඔයගලන්ට JFT එක්සෑම් එකේ එක්සෑම් එක කරනකොට අපිට පේපර් එක ලැබෙන විදිහේ පොඩි ස්ක්‍රීන් එකේ ප්‍රශ්නයක් තියෙන්නේ. අපි මේවා කතා කරනවා. අපි පේපර් ක්ලාස් එකේ පේපර්ස් කතා කරනකොට ඔයගලන්ට ප්‍රශ්නේ ලැබෙනවා. ප්‍රශ්නයට අදාළව පිළිතුරු 3ක් හෝ 4ක් ලැබෙනවා. ඒකෙන් නිවැරදි පිළිතුර තෝරන්න තමයි විභාගෙ තියෙන්නේ. මේ තියෙන්නේ ඔයගලන්ට අපිට JFT එක්සෑම් එකට රෙකමන්ඩ් කරලා තියෙන අපි ඉගෙන ගන්න අවශ්‍ය පොත් කියෝකෂෝ එක එහෙම නැත්නම් ටෙක්ස්ට් බුක් එක. මේකේ ටෙක්ස්ට් බුක් එකක් නෙවෙයි දරුවනේ ටෙක්ස්ට් බුක් 3ක් අපිට ඉගෙන ගන්න වෙනවා. එතකොට මෙන්න මේ 3 අපි මේ මාස 3 ඇතුලේ කවර් කරන්න ඕනේ. මේ එක ටෙක්ස්ට් බුක් එකක පාඩම් 18ක් තියෙනවා. ඒ වගේ ඒවා 3ක් තමයි තියෙන්නේ. ඒ නිසා මහන්සි වෙලා වැඩ කරොත් ඔයගලන්ට පුළුවන් අර අපි කතා කරපු JLPT N4 කියන ලෙවල් එකේ මට්ටමට යනකම් ඔයගලගේ භාෂා හැකියාව වර්ධනය කරගන්න. මේ පොත් 3 එහෙම කතා කරාම අපි ඒක ඉගෙන ගත්තට පස්සේ අපි ක්ලාස් එකේදී JFT එක්සෑම් එක බේස් කරලා මොඩියුල් පේපර්ස් ඔයගොල්ලොත් එක්ක කතා කරනවා. එක්සෑම් එකේදී අපිට ලැබෙන්න පුළුවන් ප්‍රශ්න විදියේ මොඩියුල් පේපර්ස් 10ක් 15ක් අතර ප්‍රමාණයක් අපි හැකිතාක් කාලය කළමනාකරණය කරගෙන ඔයගලගේ ටෙක්ස්ට් බුක් එකත් ඉවර කරගෙන පේපර්ස් කතා කරලා ඔයගලන්ව විභාගයට සූදානම් කරනවා. ඒ වගේම සර් කතා කරා වගේ මේක අපි මේ පොත් 3ම කතා කරන්නේ පොත් 3ෙම තියෙන දේවල් ඔයගලන්ට දෙන්නේ ජපානයේ රැකියාවක් කරනවා නම් භාෂාව පුළුවන් වීම භාෂා හැකියාව කියන එක අංක 1ටම ඔයගලන්ට අවශ්‍ය වෙන නිසා. එහෙනම් මම හිතනවා අපේ මේ පොත් 3ක් අපි හදාරලා මේ ඉගෙන ගන්න JFT එක්සෑම් එකට මහන්සි වෙලා වැඩ කරන්න පුළුවන් අය අපේ භාෂා පාඨමාලාවත් එක්ක එකතු වෙයි කියලා අපි ඊළඟ දවසේ ක්ලාස් එකට එනකොට මොනවද ඔයගලන්ට අවශ්‍ය වෙන්නේ කියලා බැලුවොත් පුතේ ඔයගලන්ට අපේ ආයතනයේ PDF එකක් විදියට අපි මේ ඔයගලන්ට දෙනවා හෝඩි තියෙන PDF කීපයක්. එතකොට ඒ ටික ඔයගලන්ට print out එකක් ගන්න ඕනේ. ඒ වගේම ඒ ඇල්ෆබෙට් එක ප්‍රැක්ටිස් කරන්න අවශ්‍ය අඟල් භාගේ කොටු පොතක් අපිට ඕනේ.
ඊට පස්සේ අපි අර පෙන්නපු ටෙක්ස්ට් බුක් අපේ මොනවාද JFT එක්සෑම් එකට අදාළව තියෙන ඉරොදොරි කියන බුක් සීරීස් එකේ print out එකක් ඕනේ. එතකොට මොනවාද එක කතා කරලා අපිට ආයතනයෙන් ඕගලන්ට ගෙන්න ගන්න පහසුයි නම් ඒ විදියට එහෙම නැත්නම් පොත ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් සයිට් එකෙන් ඉරොදොරි බුක්ස් කියන මේ සයිට් එකට ගියපුවාම එහෙම හරි අපිට ඕනේ වෙනවා අපේ ටෙක්ස්ට් බුක් එකේ print out එකක්. ඒ වගේම සටහන් ලියා ගන්න CR පොතක් ඕනේ වෙනවා. නම් ඔන්න ඔය ටික ලෑස්ති කරගෙන මහන්සි වෙලා වැඩ කරන්න බලාගෙන අපි අපේ ජපන් භාෂා පාඨමාලාව පටන් ගමු. මම හිතනවා හැමෝම ඒ වෙනුවෙන් මහන්සි වෙයි කියලා. සර්. හරි. මේ ගොඩක් ස්තුතියි සෙන්සේ තමයි වලට පැහැදිලි ඇති පාඨමාලා ප්‍රයත්න ආකාරය පිළිබඳ විස්තර කළා. රයිට්. එතකොට සඳහා සිකුරාදා රාත්‍රී 7ට පාඨමාලා ප්‍රයත්නවා. සෙන්සේ හොඳට ක්ලියර් කියලා දෙනවා මට ඒක විශ්වාසයි. ඔයාලට හොඳට භාෂාව ඉක්මනින් ග්‍රහණය කරගන්න පුළුවන් වෙයි. ඒ අධ්‍යක්ීම් බහුලයි. ඒකම ජපානයේත් ගිහිල්ලා නැවත ලංකාවේ දැනට ඇවිල්ලා ඉන්නේ. ඒක නිසා ජපානයේ සංස්කෘතිය සහ ඒ අදාළ දේවල් පිළිබඳ හොඳ අවබෝධයක් තියෙන දේවල් අනිවාර්යයෙන් මේ පාඨමාලාව තුළ පරිම සාධාරණයක් වෙනවා කියන එක අපි ආයතනයක් විදිහට තහවුරු කරනවා. අපි සඳ තමයි පටන් ගන්නෙ රාත්‍රී 7ට හැමෝම සම්බන්ධ වෙන්න. ප්‍රශ්න තමයි ඕනේ. ප්‍රශ්න තියෙනවා නම් යොමු කරන්න chat එකට. මම chat එක දිහා බලාගෙන ඉන්නේ. ඔයාලට මොන හරි ගැටලුවක් තියෙනවා නම් අහන්න. පාඨමාලාව සම්බන්ධයෙන් පාඨමාලා ගාස්තු ගැන මම මතක් කරනවා. රුපියල් 10000 තමයි පාඨමාලා ගාස්තු විදිහට තීරණය කරලා තියෙන්නේ. ඔබට සඳ දවසේ ඇවිල්ලා බලන්න පුළුවන්. ඔබට කියන දේ තේරෙනවද? හොඳයිද? නේද? ඒ හොඳයිද? බලන්න දේ පැහැදිලිව තේරුම් ගන්න පුළුවන්ද? කියලා තේරුම් අරගත්තට පස්සේ ඔයාලා තීරණය කරන පාඨමාලාට සම්බන්ධ වීම පිළිබඳව ඔයාලට රෙකෝඩින්ග්ස් සියල්ල දෙනවා. නමුත් ලයිව් ක්ලාස් වලට සම්බන්ධ වෙන්න අපි නැවතත් ඉල්ලනවා පුළුවන් නම් ලයිව් වෙන්න. අනිවාර්යයෙන්ම ඔයාලට රෙකෝඩින් එක පහුවදා නිවාඩු දවසක් නොවුනොත් පහුවදා අනිවාර්යෙන් රෙකෝඩින් එක වාගේ YouTube වලට අප්ලෝඩ් කරනවා. එතකොට YouTube එක හරහා ඔයාලට ඩේටා වියදමක් යන්නේ නැහැ. මොකද අපි ගොඩක් දැන් YouTube ෆ්‍රී නේ නේද? පැකේජ් වලට එහෙම. ඒ නිසා ඔයාලට ඕනතරම් වාරයක් නරඹන්න පුළුවන්. කැමති ඕනම වාරයක් හැබැයි වාගේ ඊමේල් එකට විතරයි අපි ඇක්සස් දෙන්නේ වෙන ඩිවයිස් එකකට දෙන්නේ නැහැ. වාගේ ඩිවයිස් එකේ තියෙන ඊමේල් එකට පමණයි. සර් කොටස් වශයෙන් ගෙවන්න පුළුවන්ද කියන එක ගැන පුතේ අපිට පොඩි ගැටලුවක් තියෙනවා. ඔයාලගේ මේ පාඨමාලාවට අපි ලොකු වේට් එකක් කියන්නේ අපි සාමාන්‍යයෙන් දන්නවා ලංකාවේ පාඨමාලා ගත්තාම මේක අපිට රුපියල් 50000යි ලක්ෂයයි ලක්ෂ දෙකටත් මේ පාඨමාලා පවත්වනවා වෙන්නේ එකම දේ එක් සමහරවිට මේ තරම්වත් අපි මේ ඕගනයිස් වෙලා තියෙන තරම්වත් සේවාවක් දෙන්නේ නැහැ. අපි ඕගනයිස් වෙලා තියෙන වලට ගන්වන්න පොත් තුන ඉවර කරන්නට ඒකම පේපර්ස් වලට ඔන්ලයින් පේපර්ස් 10කට උත්තර ලියන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ නිසා මේ හැම දෙයක්ම අපි ප්ලෑන් කරලා තියෙනවා පුතේ. ඒක නිසා අපිට පොඩි ගැටලුවක් තියෙනවා මේ කොටස් වශයෙන් ගෙවීම සම්බන්ධයෙන්. එහෙම ගෙවනවා නම් අපිට ලබන්න පුළුවන් වෙන ඉතා සීමිත කාලයක් විතරයි. ඒක ඔයා පොඩ්ඩක් ආයතනයට මෙසේජ් එකක් දාන්න. අපි බලාපොරොත්තු වෙන එකවර ගෙවීමක් විදිහට මොකද රුපියල් 10000ක් තමයි මේ පාඨමාලාවේ අය කිරීම ඉතා අඩු මුදලක් තමයි අපි මේ කියන්නේ සාපේක්ෂව කෙනෙකුට මේක අඩු වෙන්නේ නැහැ. නැත්නම් කෙනෙකුට මේක එයාගේ වැටුපෙන් භාගයක් වෙන්න පුළුවන්. ඒ නිසා මේ අපි මේ එකවර ගෙවන්න තමයි අපි සකස් කරලා තියෙන්නේ. ඒ නිසා ඔයාලට තීරණය කරන්න පුළුවන් මේ ගෙවීම සම්බන්ධයෙන් මොකද අපි අඩු ගැනීම කරනවා සහ වගකීම් මම ගන්නවා. මගේ ආයතනයේ නම්බර්ස් තියෙනවා ඔන්ලාක මාක සම්බන්ධ කරගන්න පුළුවන් හොරන තියෙන ආයතනේ. ආයතන ඉගැන්වීම පාඨමාලා අවසන් කිරීම සහ ඒ දේ සම්බන්ධව වගකීම් රුදුවම ගන්නවා. මේක දැන් කියන්නට ඕනේ. හරි. තව මොන හරි ගැටලු තියෙනවද පුතා? ස්කිල් එක පටන් ගන්න මේකෙන් පස්සේ ජපන් භාෂා විභාගයේ මුලින්ම මේ ජපන් භාෂා කෝස් එක ඉවර කරලා ඉන්න ඕනේ ස්කිල් එකට එන්න. ඊට පස්සේ තමයි ස්කිල් එක පටන් ගන්න. ඉතින් මේ දෙක අපි බැලන්ස් කර ඉවර වුණාට පස්සේ තමයි අපි ඉන්ටර්වයුව වලට පේස් කරන්නේ. ක්‍රමානුකූලව තමයි මේක ස්ටෙප් බයි ස්ටෙප් විදිහට තමයි යන්නේ. පළවෙනි දිරාගේ JFT පාඨමාලා ඉවර කරලා එක්සෑම් එක ලියන එක. දෙවෙනි දිරාගේ ස්කිල් එක අදාළ කෝස් එක ඉවර කරලා ඒක ලියන එක. තුන්වෙනි අදියර තමයි ඉන්ටර්වයුව පේස් කරලා ඔයාගේ වීසා ආයුධම් කිරීම. ඒතකොට මෙන්න මේ අදියර ඔස්සේ තමයි ඔයාගේ මේ කාර්යය වෙන්නේ. හොඳයි. එහෙනම් මම හිතනවා ප්‍රශ්න නැත කියලා හිතනවා. මේ එතකොට මේ පුතේ ඔයාලට මොන හරි ගැටලුවක් තියෙනවා නම් ආයතනයේ ඕනම වෙලාවක අපි උපරිම උත්සාහ කරනවා ඔයාලට උපරිම පිළිතුරක් ලබා දෙන්න. ඔයාලා මෙසේජ් එකක් දාපු හැකි ඉක්මනින්. ඒ නිසා ඔයාලට මොනවා හෝ ගැටලුවක් විස සම්බන්ධයෙන් තියෙනවා නම්
ආයතනයට යොමු කරන්න. ඒකම ඔයාලට අද දවසේ කරන පාඨමාලා හැකි ඉක්මනින් අවසන් කරලා ඉක්මනින් ඔයාගේ ජපාන් සිහිනය ඉෂ්ට කරගන්න ලැබේවයි කියලා ප්‍රාර්ථනා කරනවා. හොඳයි පුතේ, එහෙනම් අපි අද දවසේ සියලු දෙනාටම සුබ සන්ධ්‍යාවක් කියලා ප්‍රාර්ථනා කරමින් අපි අද දවසේ මේ වැඩ කටයුත්ත අවසන් කරනවා. හරි. ස්තුතියි.